හොඳයි එහෙනම් සරච්චන් වහන්සේගේ දේශනාව අසුරු කරගෙන අපි දැන් දහම ඉගෙන ගන්නවා සරච්චන් වහන්සේ දේශනාව ලෞකික වශයෙන් දේශනා කළා ක්‍රමිකව අපේ මේ බම්බයක් උසේ ශරීරයට දේශනාව හරවනවා හරවලා තැන් හයක් අපිට පෙන්නනවා ඒ තැන් හය සරච්චන් වහන්සේගේ දේශනාව අනුව කොයිම වෙලාවකවත් සරච්චන් වහන්සේකව තියනවා කියලා කියන්නේ නැහැ ඒ තැන් හය තියනවා කියලා කියන්නේ නැහැ ඒ තැන් හය Oh, ekor kian lah. Tahu wacanya? Dhamming, samudaya dhamma ya. Maka ada samudaya dhamma. Nih ada samudaya dharma tahu ya kira tamai? Desa nakaran. Samudaya dhamma. Duh tahu deh. Samudaya dhamma ya kira tamai? Desa nakaran. Maka ada samudaya dhamma ya nih? Samudaya dhamma ya. Karena mana samudaya dhamma ya? Ekor tamai niaya. Niaya nih tuh making niwanda kini bae. Kote maki buat Eh, tiga orang kelih itu agen, eh, dusti kat tebelan niyan dakinnya be. Eh, enam tiga orang ada, eh, samudera dhamme ada. Samudera dhamme, koi bilah ada hata gani. Eh, mohote, muka ada hata gani. He tu ya dila, hata gani. He tu niat tu ini kote, ni rodu ini. Nanti tiga hek nemi kata kerani. Nih de, eh, samudera dhamme ak nang, rupiah, samudera dhamme ak, cakku inyanya, samudera dhamme. Eh, nang, manat, dhammat. Mano winyanat, dharmata dahatam, samudaya dhamma yak widiyata tamai sarachchan wahansayage deshanave, sarachchan wahansayage deshana karanne. Visheshayenma meka athulpattata harawala, tikak gamburata deshana yanakota kelima samudaya dhamma, moolikama samudaya dhammayak tamai. Namuth ekapaatama giyama buddhahamuthuru me samudaya dhamman kiyala kiyenawa nevey. Kramikawa aragena yanawa loka sammadditiye lokuttara sammadditiye patthata. Pahadilene? Nuwana nuwana anuwa. Hondai enang ඒ සමුදය ධම්මයේ භාවිතා කළා අපි මෙතෙක්කල් අපි හැම දැනගෙන හිටියේ නෑ සමුදය ධම්මයක් විතර අපි දැනගෙන හිටියේ නෑ අපි හිතුවේ ඇහක් තියෙනවා මම ඉන්නවා මට ඇස් තියෙනවා මට කන් තියෙනවා කියන අදහසනේ ඉතින් ඕක සරලයි නේද ඕගලන්ට දැන් තේරෙනව නේද දැන් දැන් මල අර ගහම්බීර භාෂාවෙන් සරක්ෂණ ගහම්බීර වචන වලින් අපේ භාෂාවට අපි දැන් පෙරලගත් හරි ලේසි ඕන කෙනෙකුට කියා දෙන්න පුළුවන් Eh, tiennya dia agni, eh, harta ganne, dia, hari ini har balan kos bahasa, sarlane hati, abe Buddha Buddha bahasa itu, tap, ayangkrit ne, Buddha bahasa itu tap bilang ke, tiennya, Buddha bahasa itu ayangkran naga, mona taran sarla karan lagi ya, koi mau bicara kuat Buddha bahasa itu wacana ayangkrana narakai, Buddha bahasa itu wacana orang itu, eh, Buddha bahasa itu wacana hemat tiennya udin, tiennya itu, apik danna ani, samudaya dhamme, ah, ena apik danna, ekia ne makad, eh, tiennya apa? Nemi aha hata ganno anne ka thamai oni thira neda ena me dharmata 18 ma samudaya dhammaya neda tiyenawai kiyala aragena meke igena ganna ba kavadawakkat e manasikatwayata nivan dakima kiyana karanayak siddha wenne ne ayi eka thamai sansara gamana tiyenawai kiyala gatta gaman sansara gam drushtiyak eka waradi drushtiyak e drushtiyata mokadda wenne ඒ වැඩ තියෙනවා කියන ගන්න දෘශ්‍යයට මොකද වෙන්නේ මේ අරමුණුත් එක්ක හැසිරෙනකොට හරි නේද මේ ධර්මතාවයේ ධර්මත අරමුණුත් එක්ක හැසිරෙනවනේ නේ ඒ කියන්නේ ඇහැ කන නාසය අරමුණුත් එක්ක හැසිරෙනකොට මොකද වෙනවද වෙන්නේ එක්තරා ශක්තියක් නිර්මාණය වෙනවා ඒ ශක්තියෙන් මරණයට පස්සේ නැවත උත්පද්ද වෙන මොකද ඒ ශක්තිය කර්මය ඒ ඒ ශක්තිය තමයි කර්මය එහෙනම් ඒ කර්මයේ හැදුනේ ඇයි තියනවා කියන අදහසට නිට්ටයයි කියන අදහසට තමයි කර්මය නිර්මාණය වුනේ කර්මය නිර්මාණය වෙන්නේ මොකක් නිසාද තියනවා කියන හැඟීමට පැහැදිලි නේද එහෙනම් නිතරම කර්මයන් උත්පාදනය නොවන විදිහට වැඩ කටයුතු කරනකොට මේවා තියනවා කියලා ගන්න විදියක් නැහැ කොහොමද ගන්න වෙන්නේ සමුදය ධම්මයක් විදියට මේක නිතරම දකිනවා නම් මෙනෙහි වෙනවා නම් ඒ මෙනෙහි මෙනවෝ යම් යම් විදියට සාක්ෂාත් වෙනවා නම් ප්‍රත්‍යක්ෂ වෙනවා නම් එයාට කර්මය උපදින්නේ නෑ කර්මය උපදින්නේ නෑ කියන්නේ කර්ම භූමියෙන් වෙන් වෙලා එහෙනම් විපාක ලැබෙන්නේ කර්ම හැදෙන්නේ නැත්තම් ඉතින් විපාක හැදෙන්නේ නැහැනේ නේ එහෙනම් සමුදය ධම්මයක් විදියට යථා භූතෝ දකින කෙනාට නව කර්ම හැදෙන්නේ නෑ ක්‍රමිකව මොකද්ද වෙන්නේ අතීත කර්මත් ගෙවිලා යනවා ඊට පස්සේ මොකද්ද වෙන්නේ
මරණාසන්න මරුණට පස්සේ ඉදිරිපත් වෙන කර්මයක් නෑ ඕකයි වෙන්නේ පැහැදිලි නේද හරි සරල න්‍යායක් හරි සරල න්‍යායක් පැහැදිලිද මොකද්ද පැහැදිලි වෙලා තියෙන්නේ ආනේ මේ තියනවා කියන ගත්ත හැඟීමෙන් තමයි මේ ඔක්කොම උනේ ඒක තමයි නිච්ච කියලා බුදුහාමුදුරුවෝ නිච්ච සුඛ අත්ත කියලා මානසිකත්වයෙන් තමයි සත්වයෝ සංසාර ගමනේ යන්නේ යාගේ ස්වභාවික මානසිකත්වය තමයි එයාට හම්බේන දේවල් එයාට හම්බේන්නේ කොහොමද සතෙක් පුද්ගලයෙක් ද්‍රව්‍යයක් වස්තුවක් විදියට ගිසතිය පාඩම පැහැදිලි නේද ගිසතිය පාඩම මොකද්ද එන ආරම්මන 6 ක්‍රමිකව වැඩිලා ආරම්මන 6 ක්‍රමිකව සිත් පෙළවල් මගින් වැඩිලා මතක නේද පංචද්වාරයෙන් මනෝද්වාරයට ගිහිල්ලා මනෝද්වාරයෙන් නැගෙන අදහසක් මොකද්ද මේ සතෙක් නේ මේ පුද්ගලයෙක් නේ මේ ද්‍රව්‍යයක් නේ මේ වස්තුවක් නේ කියන සංකල්පයක් ඇති වෙනවා ඒ සංකල්පෙට තමයි භවය යන්නේ මාරයි නේද සරච්චනාසේ බලන්න මොනතරම් සරල න්‍යායකින් සතෙක් සංසාරේ ගමන යන යන කිව්වද කිය අතිශය ගැඹීර විෂයක් අතිශය ගැඹීර විෂයක් ඉතාමත්ම සරල මට්ටමට අරන් එන කොහොමද Umbala nityai kela gatta varaddata. Umbala meka samudaya dhammayak widiyata nodakka bavata. Umbala mewa nityai kela gatta nisa. Mokadda wenney? Maranen matu nawata upatak siddha wenawa. Maranen matu nawata upatak siddha wenawa. Balannako thiyena aacharya onna wage dahama digaharinna dahama hakulawanna ogolanda දැන් හැකියාව තියෙනට ඕන නැත්නම් වැඩක් නැහැ අර මහා ධර්මස්ක අපි අවුරුදු ගානක් ඉගෙන ගත්ත දේ එක මොහොතෙන් තව කෙනෙකුට කියා දෙන්න මෙනෙහි කරන්න ඉගෙන ගන්න ඕනේ ඒ මෙනෙහි කිරීම නැත්තම් එයා තවමත් සංසාරේ පීඩන්නේ දිග හරින්න හකුලවන්න බැහි නම් තමා දන්න ටික වැඩේ හරි ගිහිල්ලා නැහැ වැඩේ හරි ගියේ කාට දිගහරින්න හකුලවන්න කියන කාරණය ඉබේම ඉවීම පුළුවන් වෙනවා ඒක භාෂාවක් අවශ්‍යත් නැහැ තියෙන භාෂාවකින් එයාට කියන්න පුළුවන් වෙනවා තියෙන භාෂාවකින් එයාට කුලප්පු කියන්න පුළුවන් වෙනවා මොකක් හරිම මේ ගුරුවරයෙක් වගේ කියන්න බෑ මේ ආ උක්ත ආක්‍යාත මේ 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 විදිහට ගලප්පල ලස්සනට කොහොම හරි කියා ගන්න පුළුවන් මොකද කියා ගන්න පුළුවන් කියන්නේ හිතේ ඒ ධර්මතාවය වැටහිලා වැටහුන් නැත්නම් වචන වලට ගන්න බෑ පැහැදිලිද දැන් අර බලන්නකො අර වීති චිත්ත වීති අතිමහන්ත ආරම්මන මහන්ත ආරම්මන එක් තිත්ක්ෂණයක් ගත වූ ඒ ඔක්කොම කොහෙව නෑ ඒව වැඩක් තියෙනවද ඒව වැඩක් ඒවෙන් වැඩේ තමයි ඔයගොල්ලෝ දැන් ඔය කියන්නේ ඒව වැඩේ ඇතුළට ගිහිල්ලා තියෙන්නේ කම්බර පළන් ඇතුළට දාලානේ තියෙන්නේ ඒවා ඇතුළේ දාලා ඕගොල්ලෝම දන්නේ නැහැ දැන් මොකක් වෙලා පිහිටලා දැන් කියනවා ඉස්සලා නිත්‍යයක් ගුහම මොකක් තේරෙන්නේ හිතා ගන්න බැනි ගන්න උත්තරයක්වත් දෙන්න බැනේ දැන් නිත්‍ය කියන්නේ මොකද්ද මේ සයාරම්මන වලින් හැදෙන්නා වූ යම් අරමුණකින් ගොඩ නැගෙන්නා වූ යමක් ඇද්ද දෙයක් ඇද්ද සතෙක් ඇද්ද පුද්ගලයෙක් ඇද්දනේ ඒවා කොහොමද ගන්නෙ නিত্য කියන අදහස තියෙනවා සත්තු ඉන්නවා කියන හැඟීමෙන් ක්‍රියාත්මක වෙන පුද්ගලයෝ ඉන්නවා මමත් පුද්ගලයෙක් කියන අදහස තියෙනවා මේ දේවල් තියෙනවා හැබැයි එහෙම උනාට මනසින් නිරන්තරයෙන්ම මේ සංකල්පය වේගයෙන් ඇතුලේ නිර්මාණය සකස් වෙච්ච බව අපි දන්නේ නැහැ. කොයි කාලෙත් කාටත් උනේ ඒක සංකල්පයක් විදියට මනසෙන් වේගයෙන් සකස් කරමින් පෙන්නවා. අර ටීවී එකේ ස්ක්‍රීන් එකේ අර ලයිට් එක බීම් එක ටීවී කිස් කරන දේ පුච්චන මොහොතක් පාසා. එතකොට මොකද්ද වෙන්නේ? ඕකේ ඇතුලේ සත්තු එහෙට මෙහෙට යනවා, ගස් කොළන් තියන රූප පේනවා. එක රූපයක්වත් නැහැ. හරියට බැලුවොත් එහෙම ඕකේ තියෙන ඇතිවීමින් නැතිවීමින් යන මේව ආලෝක අංශු. ටි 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 ගලා ආලෝකේ පත් වෙන නැති වෙන ආලෝකේ පත් වෙන නැති වෙන. දැන් මම මගේ ඉන්න සැකේ පස වලට ඔය
Oh. Ah, dan ini mi dawas itu nih. Oh, oh, oh. Ekor kaman nih? Taman itu orangnya kian nih. Gak dulu akhir nih. Dakan nih? Mi wegi muka dewi nih mika. Aneh warga atisnya wegi yang hitat muka dewi nih. Arat Ara sata kira sangkal pe ara gena nevata nevata sata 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 wegen sata kira prakna pe ara gena mokadda wenne sata kira me me matake denawa ithin api hituna asatik tamai kiyala me manase tiyana vegavat kama nisai manase etaram wegen sakas karanawa prakna pe ara gena nevata kampane ekata sata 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 api me sata kiyala hithuru sata kiyana eka prajñappi vashin kodi prakoti wara kaage aragena iwarai etara apita therenne mokoi sathe thamai api dannne mehe eka sakassana kiyala dannne ne anna sakassana eka anna manasa sakas karanawa manasen sakas karala manasimma danagannawa mokadda ena lokaya kiyanne mokadda manasen sakas karala manasimma danagannawa ai Sata kira, muka kira kira amma tata, gaha kola kira sakas kira la, eka, dana gata, manasimma dana gata, pahadri neda, nama gotra, nama, nama yakmai, nama dharma tawi di kakma, hadir gastala, nama dharma tawi ki mewa, dana gata, eka tamai tieni, eba euna ta api teka tereni, manasi hada buba bak tereni ne, pita tiena bawak. බහුතිකයේ තියෙන බවක් තේරෙනවා මෝඩකමට ඒ මෝඩකමට තමයි සත්වයෝ නෑ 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 ඒ මෝඩකමට තමයි සත්වයෝ සංසාර ගමන යන්නේ සත්‍ය සංසාර ගමන යන්නේ මෝඩකමට එහෙනම් අපේ ජීවිතයේ හදා ගන්නට ඕනි මේක සකස් වෙන දෙයක් නිරන්තරයෙන්ම මනස ඇතුලේ නිරන්තරයෙන්ම මේක වේගයෙන් මනස ඇතුලේ සකස් වෙන දෙයක් මේක සමුදය ධම්මයක් ඒ වගේ තමයි මේක නිරෝධ නිරුද්ධ වෙන ධර්මයක් ඇති වෙලා වහා බිඳෙන ධර්මයක් නැති වෙන ධර්මයක් කියන මානසිකත්වයක් හදන්නයි මේ හදන්නේ ඒ මානසිකත්වය ගුරුවරයා විසින් කල්යාණ මිත්‍රයා විසින් කටින් කන පැලෙන්න කියලා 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 ඒකත් එයාට පිටනව අර නිට්‍ය වගේම නිට්‍යයි ගත්තනේ මෙතෙක්කල් මෝඩකමට පාප මිත්‍ර සේවනක නිට්‍යය කියලා ගත්තකම වගේම අරක කන පැලෙන්න කියන එක මොකද්ද වෙන්නේ ඒකත් එයාට හිටනෝ ඒක හිටියකම මොකද්ද වෙන්නේ එයාට හම්බෙන්නේ දැන් එයාට හම්බෙන්නේ අර ඉස්සෙල්ලා බලපු ක්‍රමයට නෙවි අන්න එහෙම කෙනාට එහෙම කෙනාට දැන් හිතේ ඇත්ත පැත්ත පේනෝ හිතේ ඇත්ත දැක්කනම් ඒක සුදුසු නෑ සංසාර ගමන යන්න හිතේ සම්පූර්ණ ඇත්ත දැක්කනම් සංසාර ගමන නවතිනු යම් මට්ටමක ඇත්ත දැක්කනම් හිතේ සතර අපා නවත්තලා උඩට උඩට යන අනේ සර් යන්තම් හදාගමු පොකෝ Dewi lo kan ini. Lajja, ayo maaf nih lajja ini lah ini. Karena pakai upu dewa kan. Mau hina boruak. Atau mau lajja atau irno a kian nih mau dah madan? Teri lah. Lajja lajja bayi nanti. Udah dah mat teri nih. Karena ibu tuh hamudru kian mau lajja bayi. Iri. Udah, hamadama sansari, lajja bayi nattang, hamadama sansari, lajja bayi wenno ni mie karabu wadda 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 නිට්ටයයි කියන අදහසට තමයි රණ්ඩු උනේත් ඇලුනේත් ගැටුනේත් මුලාවටපත් උනේත් අර නිට්ටයයි කියන අදහස තුල ඔ මගුල් කෑවෙත් ඒක තමයි විශ්වම් මතක් කළා මුද්ද මාරු කරන්න හැටි අම්මා පල්ලා ඈ
ඇඟිලි මාරු කර කර මුදු මාරු කර කර ඉතින් ආවා විහිළුවක් වගේ තමයි ඒ ටික මට ගෙනත් දෙන ලබන සතිය මාරු කරපු ඔක්කොම පෙට්ටියක දාලා මට ගෙනත් දෙන්න මොනව කරන්නේ Miskin bayi lu, miskin lu amma tuh udah pound deka marah muda deh, mereka hari ada, mereka kata mereka ini putar hari ada, awal, mia main nih, gianungi malam itu tiga, awal sana mau tuh game mereka gan, mia kada. Hari dan terus nanti, mau kade? Nitya sanyawa mau kade? Nitya sanyawa, balan? Nitya sanyawa mau kade nih? Satu, එහෙනම් සර්වඥ වහන්සේට සර්වඥ වහන්සේ සත්ව කුලය දැන් මෙතන ශායික්ෂා ශායික්ෂා දාන්න එපා ඒ කියන්නේ සෝවාන් සකදාගම් ඒව ගන්න නැතුව ගන්න මේ සත්ව කුලයේ මානසිකත්වය ප්‍රකාශ කරේ කොහොමද හැ ඒ කියන්නේ දෙවියෙක් කොහො වේවා බ්‍රහ්මයෙක් කොහො වේවා මිනිස්සෙක් කොහො වේවා නිර්වාසතෙක් කොහො වේවා තිරසනෙක් කොහො වේවා නිච්චයි සුඛයි ආත්මයි කියන ස්වභාවය Hari ini, ekah galapin apa deh? Aiyeh, ituing, ekah galapin mau ini? Oh, benggala penila, nego langsung mana kategori kita ala? Ituing kianne, mem, tirisan sate kerku nitya suka ya tayki kaya itu nengir. Apit teh maya? Apit teh itu nitya suka tayki aja nengir. Nae, apa kriya kala apa tulah tiin mukad? Nitya itu suka ya tayki lagat teh, hangim? Eh, hangim, mem, buduha mudur mem. මේ කාලාත්‍රයම කැටිකල් අරගෙන ඒක වචන තුනකට කියන ස්පෘතඥය වචන තුනයි නිත්‍ය සුඛයි අත්තයි කියන මානසිකත්වය දෙන. එයාට තියෙනවා නිත්‍ය සුඛයි අත්තයි කියන මානසිකත්වය. මේ ආ එහෙනම් මොකද්ද වෙන්නේ? එහෙනම් දැන් අපි දැනගත්තා. එහෙනම් අපි දැනගත්තා. එහෙනම් සතෙක් කියන්නේ සතාගේ මානසිකත්වය තමයි මෙන්න මේ විදිහට එන්නේ සතාගේ මානසිකත්වය මොකද්ද? නිත්‍ය Suka atte netang yada api tawak atanya gohomat gani iya atame bahire yamak diak sate putgalik hamboin oh Honda, itu kota me manusia sebahagi. Itu kota ya nicai nicai sukai atai. Oh na ya samaan yang itu kota ya ada elie satyo, pudgaleo, drawya, wastu hambe na mana? Ete kata mai. Hari deh, ete kata mai. Ya ada lok samudaya kena karena ini mana? Lok samudaya kena karena ini mana? Ete kama tamai, meka buddha wacanaya, meka buddha wacanaya, loka samudaya unana samudaya wenne mona wae, nityai sukai hangimata aapu swabhavayatai loka samudaya kiyala kiyuwe, nityai sukai attai kiyana swabhavayen godanagichcha hangimata ma sitivillata tamai kiyuwe loka samudaya kiyuwe deyak nemei, sitivillane, loka samudaya kiyuwe sitivilla, neida? Eko cakku winyar soto winyar ona kakek na puluang. Situ ilak tama loka samudia kila kiwe na loka samudia kian ne mamukad. Wardi bawate ni wardi bawate. Wardi bawate e kian ne loka yata hambela. Loka loka hambe ne widiak ne ade yeni. Loka me tatu yarte hambe ne widiak ne. Loka hambe nonang hambe ne anna rawage nicha suka atma kota gatot. E yata bahirin diak. Hamba inwa pariharane kara kara inde. Eto kara sara te loke hamba inata mukad dwenne loke hambu inata hamba inati loke nirodi. Loke nirodi hambu nanang. Mukad dwenne. Niwana loke nirodi hamba inina kohamade. Mehema katakan na kota katakan na kota. Kalyani mitra teka mehema katakan na kota katakan na kota. Eage manase bale akupa dino mamme api meker na dewe aradi. යාට ඇතුලේ යා තීරණයක් ගන්නවා හරි මේක කියලා මේ කියන කතා බුදුහාමුදුරු
හරියටම හරි 100%ක් හරි කියලා දාට පිළිගත්ත දාට එයාපත් වෙනවා ශ්‍රුතවත්තාරි ශ්‍රාවකෙක් බවට නැත්නම් එයාට දර්ශනය පහළ වෙනවා මොකද්ද බලවෙන් දර්ශන ඥානය පහළ වෙනවා දර්ශන ඥානය පහළ වෙච්ච දා ඉඳන් එයා උත්සාහ ගන්නෙ උඩුගම් බලා යන්න මොකද්ද උඩුගම් බලා යන්නේ නිත්‍ය සුඛ අත්ත වශයෙන් ගත්ත හැම දෙයක්ම එයාගේ ජීවිතය තුළින් එයා බලන්න යන්නේ අනිච්ච දුක්ඛ අනාත්ම විදියට සත්ත්ව පුද්ගල ද්‍රව්‍ය වස්තු විදියට ගත්ත එයා හැම දෙයක්ම බලාගෙන යන්නේ දෙයක් නැති විදිහටයි එයා ගනුදෙනු කරන්න උත්සාහ ගන්නෙ හිතපැත්තේ සකස් කරනවා කියන ස්වභාවය නිරන්තරයෙන් මෙයා මෙනෙහි කරනවා පැහැදිලි නේද ලෝක සමුදය කියන කාරණය හරවනවා ලෝක නිරෝධය කියන කාරණයට සරවන්න එයා සීළු දේවල් වීරියෙන් කටයුතු කරනවා පැහැදිලි නේද එක පාට වෙන්න නම් බෑ චුස් ගාල බෑ දවස් දෙක තුනකින් කතා කරලා භාවනාවට දාන්නත් බෑ එහෙ නැති උද්ගටි සංඥලා ඒක විපටි සංඥලා ඒ එහෙම උද්ගටි සංඥලා විපටි සංඥලා ලේසි නෑ මේ කාලේ පහළ වෙනවා කියන කාරණේ අපි ඔක්කොම නෙයිය පැත්තේ ඉන්නේ ඒ කියන්නේ කල්යාණ මිත්‍රෙන් අහලා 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 මෙනෙහි කළා ඒත් බෑ ඌ පදපරම ඌ පදපරම මෙනෙහි කරන ඒ බෑ නම් පදපරම මෙනෙහි කළා යම් දවසක මොකද වෙන්නේ වැටෙන්න පටන් ගත්තොත් එයා නෙයිය එහෙනම් අපි ගොඩාක් කට්ටිය මොකද්ද නෙයිය ගනේ ඉන්නේ පැහැදිලි නේද සියුන උද්ගටි දන විපරි දන කිව්ව පමණින් අවබෝධ වෙනවා මේක තේරෙනවා මොකද මේ සංසාරේ පුරුදු කළා තියෙන කට්ටිය දැන් කට්ටියට කන පැලෙන්න ටෝංගාලා කියන්න ඕනේ නැත්තම් තේරෙන්නේ පැහැදිලිනේ දැන් කොහෙන් කන් වලටම තේරෙන්නේ ඇයි මේ කටේ හයියට තමයි දැන් ඕගොල්ලන්ට තේරලා තියෙන්නේ නැත්තම් හිමින් කෝනම් තේරෙන්නේත් නැහැ ඕගොල්ලන්ට ඇයි අරහෙට ඇවිදිනෝ මෙහෙට ඇවිදිනෝ මූණ දිහා බලනෝ හයියෙන් කතා කරනෝ එතකොට මේක බයටම තේරෙනවා බයටම තේරෙනවා හරි නේද ඒක තමයි කතාව මොකද්ද ජාතිය ආන්නේ මේකට කියද බව කියලා කියන්න පුළුවන් ඕන මිස්ටෝන දාගන්න බව දාගන්න පුළුවන් හරි නේද ඕන දාගන්න සංස්කාරත් දාගන්න ඕන දාගන්න පටිච්ච සමුප්පාදේ හරි නේද පරිසම්පදාම ඕන එකක් දාතේ සක්කාය දිට්ඨි ඕන එක ඕනම එක එන යෝගාවචරයේ මානසික ස්වභාවය මට කියන්න. යෝගාවචරයේ මානසික ස්වභාවය හැම මොහොතකදීම යාට ලෝකයේ සමුදේ වෙනවා කියන කාරණය නොවන තරම්. ඒ කියන්නේ යාට මේ ලෝකේ දේවල් හම්බ වෙන්නේ නැහැ. මොනත මේක කොයිතරම් ගැඹුරට ගිහිල්ලා මොනතරම් ගැඹුරුද කියන්නේ පටවි හම්බ වුණත් පටවි කියන එක මනසට ආවනම් ඒකත් ප්‍රඥප්තියක් ඒකත් ලෝකයේ සමුදය කර ගැනීමක් එහෙනම් එතන යාට පටවියත් යමක් වෙලා ඒ කියන්නේ නාම රූප මට්ටමින් යා පටවි අරගෙන තියෙයි එතනට වෙනකම් මේක දිනු වෙන්න ඕන පටවි හම්බ වෙන්නේ නැහැ වායෝ හම්බ වෙන්නේ නැහැ මොනවත් හම්බ වෙන්නේ නෑ ඒ කියන්නේ මොනවත්ම හම්බ වෙන්නේ නැත්තම් ලෝක සමුදයක්ද දැන් මේ තියුණුම පැත්ත කිසි දෙයක් හම්බ වෙන්නේ නැත්තම් ලෝකේ හම්බ වෙලාද කිසි දෙයක් හම්බු නැත්නම් ලෝකේ හම්බෙන්නේ නෑ හම්බෙලා නෑ ලෝකේ පහළ වෙලා නෑ ලෝකේ ඉපදිලා නෑ එතන හැබැයි මේ මෙයා පණ පිටින් ඉන්න බොල පණ පිටින් ඉන්නව ඇස් වැඩ කරනවා කන් වැඩ කරනවා දිව වැඩ කරනවා හැබැයි ලෝක සමුදයක් වෙලා නැහැ පැහැදිලිද ඒ තමයි රහතන් වහන්සේගේ ස්වභාවය ඇයි ඒ බාහිරෙන් හම්බෙලා නැහැ නිත්‍ය කිසිම දෙයක් බාහිර නිත්‍ය දෙයක් හම්බුන්නේ නැත්නම් එතකොට බුදුහාමුදුරු කියන්නේ ලෝක සමුදේ උනේ නැහැ කියලා බාහිර යමක් හම්බුණා නම්
kenek kamuna nang satyak vastuwak kamuna nang loka samudaya vela iwarai loke hatagena iwarai hatagena inawa kiyanne e mattame yage avidyawa trushnawak thiyena ekata eka eka gatte pudgale gatte ay pudgale kada gatte ay avidyawata modagamata deyak kada gatte ay avidyawata modagamata yama kamune ay අවිද්‍යාවට මෝඩකමට ඇයි එහෙම එකක් නැහැ ලෝකේ කොහොම එහෙම එකක් නැහැ කියන්නේ මේ ටීවී ස්ක්‍රීන් එකක් වගේ නැහැ තියෙන්නේ ඉතින් ඕකේන්නේ හදන්නේ ඉතින් මේක හදන මෙතන ඇතුළේනේ හදන ඉතින් හදන එක බොරුවක් නේ සංකල්පයක් නේ ඉතින් කොහොම මේ එළිය තියක් තියෙන්නේ පැහැදිලිද එහෙනම් ලෝක සමුදය තමයි අපි එදා ඉඳන් මෙදාට එන ලෝක සමුදය තමයි මේ තියෙන්නේ ලෝක සමුදය තමයි මේ තියෙන්නේ ලෝක සමුදය තමයි පටිසම්පාදේ කියන්නේ ලෝක සමුදය තමයි රූප වේදනා සංඥා සංකාර විඥාන කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන වශයෙන් පහළුණත් ඒත් මොකක්මද ඉතින් ලෝක සමුදය තමයි ඒක නාම ධර්ම ටික පහල වුණා නම් මෝඩකමත් එක්ක ලෝක සමුදිය තමයි නාම ධර්ම ටික පහල වෙනවා නම් නූණත් එක්ක ඒක නිරෝධී අතන නූණ කියන්නේ කියාට කිසිම දෙයක් ලෝකෙන් හම් වෙලා නෑ ඒ කියන්නේ අතන කවුද රජ කරන්නේ ප්‍රඥාව රජ කරන්නේ ඒ කියන්නේ ඇත්ත ඇත්ත සැටියෙන් දැකලා යා ලෝකේ ඇත්ත ඇත්ත සැටියෙන් අර ලෝකේ හම් වෙලා එන ලෝකේ හම්බු නැත ලෝක සමුදයක් කියන්න පුළුවන්ද මේ? ආ ඒක ලෝක නිරෝධය. පැහැදිලි නේද? එහෙනම් ඒ අවස්ථාවේදී කියන්නේ මේ හිත වැඩ කරන්නේ නැහැ කියලා නෙමෙයි. ඇහ පේන්නේ නැහැ කියන එක නෙමෙයි. ඒ චිත්ත සාධික පහළ වෙන්නේ නැහැ කියලා කියන්නේ මේ චිත්ත චෛසික ටික දාන්න බෑ. ලෝක සමුදයක් කියලා ඒ චිත්ත චෛසික ටික දාන්න බෑ ලෝක සමුදයක් වශයෙන් දාන්න බෑ ඒක තියෙන සම්පූර්ණයෙන්ම නෑ නෑ ලෝක නිරෝධය අවස්ථාවේදී අපි කියන්නේ සිත් පහළ වෙන්නේ නෑ කියලා සිත් පහළ වෙනවා හැබැයි ඒවා ලෝකෙට අදාළ දේවල් නෙවි අන්න ඒකයි මේ කියන්නේ ගැට ගන්න හම්බෙන්නේ නෑ ඇර කිසි දෙයක් අපි මේ කියන කතා න්‍යායට ඇත්තටම උපතක් හම්බෙන්නෙත් නෑ මරණයක් හම්බෙන්නෙත් නෑ ඇයි ඒ උපත මරණෙත් හම්බෙන්නේ මේ භාෂාවකට ළමයෝ අපි කල්පනා කරලා නේව ගන්නෙ උපතයි මරණයයි දැන් ලෝක සමුදයක් ලෝක එතන මේ මේ මේවා හම්බුන්නේ නෑ කියන්නේ එයාට මේ එළියට එන්න බෑ එළිය පැනෙන්නේ නෑ එයාට ඒ කියන්නේ මේ ආන්නේ ඒ අවස්ථාව තමයි බුදුහාමුදුරුවෝ කියන්නේ මම හොයාගත්ත මාවතක් මම හොයාගත්ත එක්තරා පිළිවතක් ලෝකයේ ඉක්මවන්න ඒ පිළිවතේ හිටියොත් ඒ පිළිවතේ ඉන්නකොට කොයි හරි වෙලාවක නිවන සාක්ෂාත් වෙලා නිවන අත්දකින්න ඒකත් නිවන් මගම තමයි ඒ පිළිවතරත් කියන්නේ නිවන් මගම තමයි මොකද්ද ඒ පිළිවත මැදුම් පිළිවෙත. ඔකට තමයි කියන්නේ මැදුම් පිළිවෙතනේ. පැහැදිලි නේද? මජ්ජිම ප්‍රතිපදාව. අන්තවල නොපිහිටපු ස්වභාවය. අන්තවල පිහිටලා එහෙනම් දෙයක් කියලා ගත්තනම් යමක් කියලා අහුණා නම් සතෙක් අහුණා නම් පුද්ගලයෙක් අහුණා නම් අන්තවලමයින් ඒක ලෝක සමුදය වෙලා සක්කාය සමුදය සක්කාය කියන්නේ ස්කන්ධ ටිකට තියෙන අනුවන ස්කන්ධ ටිකේ තියෙන අනුවන මම මගේ කියලා ස්වභාවයක් ඇවිල්ලා ස්කන්ධ ටිකට සක්කාය සමුදේ වෙලා එහෙනම් ඇත්තටම ලෝක සමුදේ කියලා කියන්නේ මොකද්ද සක්කාය සමුදේ ඒ කියන්නේ මම හැදිලා ලෝක සමුදේ කියලා තව වචනකින් කියත හැකි මොකද්ද සක්කාය සමුදේ කියන්නේ ස්කන්ධ ටික වැරදි විදියට ගත්තා. නිත්‍යසුඛ අත්තයි විදියට බලන්න මේක ආශ්‍රය දහම දැන් ඕගොල්ලන්ට තේරෙන්නේ නැහැ. ඒකයි වැඩේ දැන්.
මේ වැඩේ බුදුහාමුදුරන් ගේ නෙමෙයි ආශ්චර්ය. සරච්චන් වහන්සේලා පහළ වුණාම කොහොම බුදුහාමුදුරු මේවා කියන්නේ බෑ. අවුරුදු 2600ක් ගිහිල්ලත් මේකේ ඉන්නේ උන්ට තවමත් මේක තේරෙනවනේ. පැහැදිලිනේ? අවුරුදු 2600ක් ගිහිල්ලත් තවමත් මෙහි පිටේ උන්ට මේක තේරෙන්නේ නැයි බුදුහාමුදුරුව කිව්වේ. පැහැදිලිනේ? මොන තරම්නම් සරච්චන් වහන්සේ ආශ්චර්යයිද බලන්න. නැත්තා තේරෙයිද මේවා? ඒකනේ තේරෙන්න නම් අනිවාර්යෙන්ම ශ්‍රුතමය ඥානය නැත්තම් දර්ශන ඥානය ගන්න ඕනි. දර්ශන ඥානය වැටෙන්න නම් කල්යාණ මිත්‍රයෙක් කියන්නම ඕනි. අඩේ දැන් කල්යාණ මිත්‍රයෙක් කියනව තේරෙන මිනිස්සු ටිකක් ඉන්නවනේ. එකයි වැඩි. මං කියන්නේ පැහැදිලිද? ඒකයි තියෙන රංගේ. දැන් කල්යාණ මිත්‍රයා කියන ඒවා තේරුම් ගන්න පුළුවන්. ඒක සම්පූර්ණ වුණාට පස්සේ කියනවා එයාට හම්බෙලා කියලා දර්ශන ඥානය. එයා දැන් එයාට දර්ශන ඥානය හම්බුණා. ආ බුදුහාමුදුරුව මෙන්න මේ වගේ දෙයක් කියලා තියෙනවා. එහෙනම් දැන් එයාට බුදුහාමුදුරුව හිටියත් නැත්නම් කල්යාණ මිත්‍රය හිටියත් නැත්නම් කල යුත්තය දන්නවා. ඇයි ඒ? වැරද්ද දන්නවනේ. වැරද්ද කිව්වේ කොහොමද? භාෂාවකින්. නිවැරදි වෙන්නේ කොහොමද? නෑ. නිවැරදි වෙන්නේ භාෂාවකින් නෙවෙයි. ප්‍රඥාවෙන්. වැරද්ද කියා දෙන්නේ කොහොමද? භාෂාවකින්. නිවැරදි වීම කියන කාරණේ අනිවාර්යයෙන්ම භාෂාවකින් කළා හරියන්නේ නෑ. ඒක අවබෝධයක්. ඒක මජ්ජි ඉඳලා කරන්න ඕන දෙයක්. නිවැරදි වීම කියන කාරණේ. හරිද මිස්? මං කියන කාරණේ තේරෙන්නේ? බාහිර පින්කම් ගැන මේ කතා කරාම මට. දැන් මිස් එක්ක වෙන එකක් ගැන හිතලානේ. අනික තමයි කියන්නේ දැන් මිස් එකට පින්කමක් කරයි මේ අවස්ථාවේ මල යකෝ අනික තමයි දැන් දැන් අම්මා පල්ල දැන් දැන් ආපෝ ඔයත් පින්කමක් කරා වගේ දැන් හිතලා නෑ ඒක තමයි අපරාධි වයි එනම් හිතන්න මෙපා දැන් ඇයි ඒ ආ නෑ හිතනවා හිතනවා හිතපු ගමන් ආයි හදාගන්න හිත මෙතනට ඕ ආයි මෙතන හදා ගන්න අපරාධේ නෑ එහෙම යනවා අපිත් හිත යනවා ටග්ගල අපරාධේ දැන් මොකද්ද උනේ හරි දැන් මොකද්ද උනේ ඇත්තටම මේස් කියන ගැත්ත මොකද්ද මිනිස්සු මේ එළියේ ඉඳන් මොකද්ද කරන්නේ අතරමංගල සම්පූර්ණයෙන්ම අපරාධයක් ඇයි කල්යාණ මිත්‍රයා කියන එක තේරෙන මිනිස්සු ටිකක් ඉන්නේ ඇත්තටම ඉන්නේ ඔක්කොම තේරෙන්නේ උන් තමයි 90%ක්ම මොකක් හෝ දෙයකට පවකට වෙන පැත්තකට හැරිලා ඒකයි මේ කතාව නැත්තම් දැන් මේ කියන දේ ඔයගොල්ලන්ට තේරෙන්නේ මං ඉතින් මැජික් එකක් කළා ඔයගොල්ලන් මේ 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 මෙයා කරයි ගෙදර ගිහිල්ලා කියා දුන්නේ ඔව් අහුණා මංචකාර කරනවා ඉතින් ඔය ඔයගොල්ලෝ කළාද ඔයගොල්ලන්ට තේරෙනවද දැන් මේක අන්න හරි. මේක පරිස්සම් වෙන්න ඕනි. කොහමද තේරෙන්නේ? දැන් මෙහෙම මෙහෙම කරාට පස්සේ තමයි දර්ශන ඥානය කියන්නේ භාෂාවකින් කළ යුත්ත වැරද්ද පෙන්නනවා. පැහැදිලිද? භාෂාවකින් කියන්නේ භාෂාවක් නැත්තම් මේක කරන්න බෑ. ඒකයි ගෙම්බට බැරි මේක කරන්න. ගෙම්බට සුගතියට යන්න පුළුවන් සත්‍ය අරමුණු වෙලා. හැබැයි ගෙම්බට නිවන් දකින්න බෑ. ත්‍රිසත් අතර මේක කරන්න බෑ. ඇයි ඒ? එයාට මේ භාෂා ඥානය නෑ. භාෂා ඥානේ නෑ කණෙන් අහන්න ඕනි ඒක භාෂාවකින් වෙන්නත් ඕනි ඒක නාම ප්‍රඥප්තියෙම වෙන්න ඕනි මේ දාන කතාව මේ ඔක්කොම නාම ප්‍රඥප්ති දාන්නේ මොනවද නාම ප්‍රඥප්තියෙන් තමයි මේ කියන්නේ ඔයගලන්ට මේ සියල්ලම අර්ථ ප්‍රඥප්තිත් නෙවෙයි අර්ථ ප්‍රඥප්තිත් යනවා මේ නාම ප්‍රඥප්තියෙන් දන්නවන්නේ ඒවා දන්නවනේ ඔයගොල්ලෝ කිව්වා දුන්නානේ අර්ථ ප්‍රඥප්ති නාම ප්‍රඥප්ති හොඳට දන්නවනේද ආ මේවා භාවිතා කරලා මේ කරන්නේ දැන් ඔහොම කරනකොට ඕගොල්ලන්ට තියෙන රයිට් ලෝක සමුදී ලෝක නිරෝධි හරි හරියට හරි මේක තමයි ක්‍රමය මෙන්න අද මට අහු වුණා කියලා අදහසක් අවදා හරි දවසක හිතට එනවා දැන් ඇවිල්ලා ඇත්ති දැන් ඇවිල්ලා තියෙන්නේ තේරෙන නේද ඒක ආපු ගමන් මොකද වෙන්නේ එයා ඒ ප්‍රතිපදාවේ පිහිටන හැසිරෙන යාවායි සතර පායවන්න බෑ ඒකයි මේ තියෙන්නේ නිවැරදි අවබෝධය හරි එහෙනම්
ඔන්න ලෝක සමුදය වෙන හැටි එන ලෝක එන සරච්චන් වහන්සේ ඇස පෙන්නුවේ මොකක් විදියටද සමුදයක් විදියට ඇස පෙන්නුවේ සමුදයක් විදියට එහෙනම් ආයතන හයම පෙන්නුවේ සමුදේ ධම්මයක් විදියට නේද වෙන ක්‍රමයකින් තමයි ඒක පටිසමුපාදයෙන් පෙන්නුවේ වෙන ක්‍රමයකින් තමයි ඒක ස්කන්ධ විදියට පෙන්නුවේ වෙන ක්‍රමයකින් තමයි ඒක රූප වේදනා සංඥා සංකාර කියලා පෙන්නුවේ හැම එකදෙම පෙන්ලා තියෙන මොකක් විදියට සමුදේ ධම්මයක් විදියට හටගන්න ධර්මයක් විදියට සමුදය හටගන්න දෙයක් තියෙන දෙයක් නෙවෙයි පටිච්ච සමුප්පන්න දෙයක් නේද එන රූප වේදනා සංඥා සංකාර තියෙනවද නැහැ රූපේ සමුදේ ධම්මයක් වේදනා සමුදේ ධම්මයක් සංඥා සමුදේ ධම්මයක් සංකාරය සමුදේ ධම්මයක් විඥානය සමුදේ ධම්මයක් පංචස්කන්ධය සමුදේ ධම්මයක් ඕ ගන්න පුළුවන් ලෝක නිරෝධී මජ්ජි ආන්න බලන්නකෝ එහෙම තමයි එන්නේ ආ කවදා හරි දවසක මේ ඔය දැන් මිස් කිලුත් ඇහුවා නම් කවුරු හරි මේ අපි කියමු ලෝක අවබෝධයලා ඔයා කොහොමද දැකිය කියලා ඔය විදිහට කිය ඒ විදිහට කිය අයියේ එයාට කිය එයාට තේරෙන ක්‍රමවේද ඒකයි මේ ලෝකේ හැටි තේරෙනේ මධ්‍යම ප්‍රතිපදාව මධ්‍යම ප්‍රතිපදාව මේක මොකද්ද මේ රාගය දේශය මෝහය ක්ෂය වෙන විදිහට ඒක ගෙවිලා ගැලවිලා යන විදිහට මනස පවත්ව ගන්නෙ කොහොමද? හැබැයි මේ එළියෙන් මේ පංචේන්ද්‍රයෙන් මනේන්ද්‍රයට ආවට පස්සේ සතේ පුද්ගලයේ ග්‍රහවියක් වස්තුවක් කියලා ස්වභාවයක් මනසෙන් සංකල්පේ හැදුනන ලෝක සමුදේ. එහෙනම් උනා සමුදේ උනාන මොකක්ද වෙන්නේ? සමුදේ උනා කතාවක් නෑ සරිත විඳිනවා, තණ්හා කරනවා, උපාදාන කරනවා, භවයේ හැදෙනවා. ජාතිය හැදෙනවා ජරා මරණ වලට පත් වෙනවා සිතවිල්ල මේ සිතවිල්ල මේ සිතවිල්ල සිතවිල්ලක් ඇවිල්ලා ඕනාව මල තිනවා අනේ අම්මෝ කොච්චර ලස්සනද ඈ මගේ අම්මෝ මේක මම බට් මලක් මට වෙන්නේ මේක බට් එක ඈ බලන ඉතින් වට පිට බලන පොඩි ඉතින් නේද කඩාගෙන ඉත්තක් කඩන්න තමයි බලන්නේ මොකක් කළයි දැන් ඒ එයාට දෙයක් හම්බ වෙනවා ලෝකයේ ඇතුලේ පරිහරණය කරන්න. ඉතින් ඒකට ආස කරනවා. එක්ක දේශ කරනවා. එක්ක මුලාවටපත් වෙලා දන්නේ නැහැ කියන. එහෙම ඉන්නවා. ලෝභ කමට આવොත් කඩාගෙන යනවා. දේශය આવොත් ගලවලා විසි කරනවා. තමාරු ඉන්නවා. ඌ ගලවලා විසි කරන්නේත් නැහැ. කඩන්නේත් නැහැ. මොංගලය වගේ ඔහි. අන මොහේ. මොංගල් කියන්නේ මොහ තමයි ඉතින්. උඩ නුවණක් නැහැ. නෑ නෑ උට එතන මොංගල් කියන්නේ නැහැ. එයා විදර්ශනා යෝගියෙක්. නෑ මං කිව්වේ මොහේ ගැන. පැහැදිලි නේද? එහෙනම් මේ මොනවා හරි මේ පංචේන්ද්‍රියට සමුදේ වුණා නම් පංචේන්ද්‍රිය මනේන්ද්‍රිය අරා මොකක් කර සමුදේ වුණා නම් තියෙන්නේ මොකද්ද? තියෙන්නේ මොකද්ද කරන්න? එක්ක ඇලෙනවා. එක්ක ගැටෙනවා. එක්ක ඉතින් මෝඩකමට ඔහි ඉන්නවා. මුලාවටපත් වෙනවා. එයා තීරණයක් ගන්න බෑ ඇලෙනවද ගැටෙනවද කියලාවත්. තීරණයක් ගන්න බෑ මෑන්ට. නිකන් තීරණයක් නැතුව ඔහි ඉන්නව. ඌ ඇලෙන්න දන්නෙත් නෑ. ගැටෙන්න දන්නෙත් නෑ. උට වෙලාවක් නැති ගමට ඌනික ඔහි ඉන්නවා. ඒකට කියනවා මුලාව කියලා. ඒ තුන එන්නේ මොකක් වුණොත්ද? සම්මුදේ වුණොත් ඔය තුනෙන් වලක් ගන්න බෑ ඉතින්. හොඳයි ලෝක සම්මුදේ වුන්නේ නැහැ. මජ්ජි. ආන්න මෙන්න එතකොට කියනවා කය. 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 මොකද්ද? රාගක් කය දේශක් කය මෝහක් කය ඇයි මේ මජ්ජි ඉන්නකොට ඔක තමයි වෙන්නේ ඒක තමයි මොකද්ද නිවන කියන්නේ නිවන කියන බුදුහාමුදුරුවෝ මොකද්ද කියන්නේ
raga kyo, desha kyo, moha kyo, nibbana, nirvana kiyanne eka. Karma kshevena oya yanawa. Majjini thing aithara karma karma bhumiyak gena kathawak naha ne miss metena. Nah, karma kshevima kiyana karane athule wenawa attatama. එතන එන්නේ මේ දැන් බුදුහාමුදුරේ ත්‍රිවිද්‍යාවනේ ආසවක්ඛ ඥාන. ඒක ඇතුලේ ඒක තියෙයි. ආසවක්ඛ ඥාන. හරි දැන් අපිට දැන් තේරෙනවද මේ ලෝකේ සම්මුදේ වෙන්නේ කොහොමද කියලා? කියන්න බලන්න කෙටියෙන්. මේ තමන්ගේ භාෂාවේ. තමන්ට තේරෙන භාෂාවේ. කියන්න. දැන් මේ පැනලා කියන්න එපා දැන් ඕගොල්ලෝ. Me bahire, oh ari, oh kohoma kamuna kamuna kagin kiwana itra e bahasa waka itra mga nipa, utra me widyatma kama tana kane an nipa wogul, sama ni diri kian, me pe na kota he na kota an ni wai kian na kwani, wogul an nikang, kuduman nikang standard di diri kian ni an ni. Eka kian nate pa bahira araman onit ne, ninga jiwat te na kota, ema kwa misar ne sined, ema tama yoni aye, apre purdu baca wani, api jiwat te na kota hata pe na wa kana ta he na wa, na hata ganda sunda te na wa, diwada raha te re na wa, kaya ta pahasa te na wa, hitara siti wili na wa, ane wo eka kwat, kotra awat ta ne. Ayo baca nih bawa kita kara, cerita. Ewa ohi tim muka de ewa muka kuno de prasne. Ani kah itu ya ani bagi sarala bahasa aku deh nato nyata muka de ini. Ogolom ini biakte panditnya ewa dana pa. Ayo, ayo apa jiwitnya home ini mini tih. Apa jiwitnya kini hari sarala penua. Ehinawa, daki nawa ni ane wagi, ena ehinawa, a balla balla pahalo balla birua bola, demoka duni, ena balla birua gila wagi, demoka duni loka samudia una, loka samudia neko eko balla ta bari nawa, eko balle kinu wagi lalani uta kama di kadani ane hite nawa, ane loka samudia, balu loka samudia. Kita masuk ke samudia. Aye, ya ada hambelat mana saya tuling? Kau tahu hambelat itu? Balik. Ya balik, ya ada balik kini. Balik kau hidan eli, kau hidan balik kini. Dang, apa kita mau tata hamunya gelapi? Deng mata tata, de tata wisleshine karna kote, tata kine kamang hita bete nga dangir tin, eka ape amata suamia, mage bapata aya, nede ala pokitra peter mamata suami siri, suami kira kira nabi tata, suami. Demo e okom e kena kian e dan mata vidyatma krame kian deng e kena hadagata sankalpa anne ekai me kian deng attatama e hambecha de visleshane karot oya kisi ekek hambenne Suami hamba ini, tata hamba ini, amma, ya gue kau nih, amma kau kok mika sih? Ayah hamba ini, maka ta amma kia nih kau suami hamba ini, hambo nana nanti apa prasdi? Enam bulu budu dah hambo memerdi, hambo nih, ette tama hamba ini, hamba ini tiennih. Paramartha tikak
විතරයි අවකාශයේ චලනයේ වෙන්නේ. නාම රූප ටිකක් විතරයි. නේද? ස්කන්ධ ටිකක්. ආ අන්න ක්‍රමේ ඔය තියෙන්නේ. දැන් ඒ අන්න එක තමයි මනසින් හදාගත්ත සංකල්පය කියලා කිව්ව. අපි අසුරු කරන්නේ මනසින් හදාගත්ත සංකල්පයක්මයි. අන්න පවලට ගන්න තැන. අන්න ඒකයි ගන්න ඕනි ඔයගොල්ලෝ. මේ බුදුදහමෙන් ගන්න ඕනේ ඔන්න ඔච්චර ගෙදර අරන් යන්න ඕනි. වචන නෙමෙයි. මේ නිතරම මනස පැත්තෙන් හදාගෙන දැන් ලොකු ලොකු පුතා. දැන් තමන්ගේ පුතා. දැන් පුතා කියන්නේ මොකද්ද? සංකල්පය. ඒක මට නම් ඔයාගේ ලොකු පුතා. සංකල්ප. ඒක මම මම කියන්නේ ඔයාගේ ලොකු පුතාට මොකද්ද? නේ මල්ලි හරි පුතා හරි. එහෙමනේ කියන්නේ. නේ? නේද? එතකොට නංගි කියන්නේ අයියා කියලා. එහෙනම් ඒ එක එක්කෙනාට හිතෙන් හදාගත්ත සංකල්පකින් තමයි අරයව පරිහරණය ඔය විදිහට සංකල්ප භාවිතා කළොත් සංකල්ප භාවිතා කරොත් ඕකට කියන ලෝක සමුදය කියලා. මොකුණින් කලකිරලා ඉන්නේ? කලකිරලා නෑ. මම බැල මේ පුතා ගැන කිව්වම කලකිරු නෑ කියලා. ඕ ඕනට කල්පනා කරන්න නැත්නම් මේ ගැන හිතන්න ඕගොල්ලෝ. ලෝක සපස සමුදේ ලෝක සමුදේ. සංකල්පයක් හදාගත්තනේ. ඇත්තද සංකල්පය කියන එක? බොරුවක්. ඉතින් දෙයියනේ ඔය බොරුවට තමයි කිව්වේ සකස් වෙනවයි කියලා. ඔය සංකල්පය කියන එකක් තියෙන දෙයක් නෙමෙයි ඊට පස්සේ. ඔය සංකල්පයත් හදලා තියෙන්නේ කොහින්ද? හිතෙන්. ඔය සංකල්පයත් නැවත නැවත සිතට වැඩි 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 සිහි වෙනවා. පුතා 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 පුතා. මහත්ය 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 මහත්ය. ඒකයි වයිබ්‍රේට් වෙනවා අතුල ටිකක්. අර නැවත නැවත අර රිවර්බරේෂන් කියන්නේ අපි. අර කම්පන තියන්නේ අර රිවර්බරේට් කියන්නේ අර. අර මේ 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 වගේ නැවත නැවත මේ ප්‍රඥප්තිය අරගෙන සිත් උපදිනවා. විඥාපත් කරනවා උපදිනවා. ඕක තමයි ඉතින් ලෝක සමුදේ. ඕක තමයි බොරුව. මේ ඇත්තටම මේක බොරුවක් කියලා සංකල්පයක් කියලා මේ සකස් වීම ශ්‍රුතමය ඥාණයෙන් හොඳට කල්යාණ මිත්‍රයා කම් පැලෙන්න දෙන්න ඕනි. එතකොට මොකද වෙන්නේ? එතකොට ඇස්සරන වැඩේ ඇත්තයි. බුදුහාමුදුරුව කියලා තියෙන දේ අසත්‍යයි. තමා වුණොත් යන්න වෙන්නේ සතර අපා වහාම. දැන් මෙතනින් මිදිය යුතුයි. කොයි කාලෙත් වෙන්නේ මේකම තමයි. මේ සංකල්පෙට තමයි කිව්වේ විඥාණය කියලා. පොදුවේ කිව්වේ විඥාණය. විඥාණය සිත චිත්තය කියන්නේ ඔය සංකල්පයේ තිබෙන ප්‍රධානම අංගයට. ඔය සංකල්පයේ තියෙන ප්‍රධානම අංගයට කිව්ව මොකද්ද? සිත කියලා. විඥාණය කියලා. විඥාණයෙන් දැනගන්නවා. දැනගත්තේ මොකද්ද? අර හදාගත්ත දේ. විඥානය මායාකාරය කියන්නේ ඒකයි ගත්තේ. විඥානය තමයි මවලා දෙන ඩිවලොප් කරලා හදලා දෙන. යා තමයි ප්‍රධානම අංගය. තව ගොඩක් දේවල් තියෙනවා. චෛසික තියෙනවා. කවුද වැඩ්ඩා? හදලා දෙන විඥානය. ඔන්න සංකල්පිත ස්වභාවය. හරි නේද? දැන් ගුරුවරයා කියන එක හදාගෙන තියෙන්නේ මොකක්ද? මේ හැම දෙයක්ම මතක තියාගන්න ඕනි. මජ්ජි ධර්මතාවයේ පිහිටීමට සාපේක්ෂව සියලු ධර්මතාවයෝ නෑ මජ්ජියට සාපේක්ෂව සියලු සකස් වීම ලෝක සමුදයක්. ඒකයි කිව්වේ මම සේවනය කරේ නෑ ඔය අත්තකිල මතාන යෝගියත් කාමසුකල්ලිකාන යෝගියත් කියලා ප්‍රධානවම අන්ත දෙක පෙන්නවා. මම හිටියේ මම මේක අවබෝධ කරගත්තේ කොහොමද? මජ්ජිම ප්‍රතිපදාවයි. පැහැදිලි නේද? ඒ මජ්ජිම ප්‍රතිපදාවේ ඇතුලේ ඔය විදිය සංකල්ප හදන්නේ නෑ. සදාතනික යථාර්ථයක් තියෙයි. එයාට හම්බෙන්නේ ඇත්ත. ඇත්ත හම්බෙනකොට වචන වලට එන්නේ. වචන වලට ආව නම් ඒකත් ඇත්ත නෑ. ඇත්තක් නෙවෙයි. ඒකත් ප්‍රත්‍යක්ෂයක් වෙන. ඇත්ත ඇත්ත. දැන් මධ්‍යම ප්‍රතිපදාවේදී හම්බෙන සදාතනික සත්‍ය. ඒක ඒ සත්‍යයත් වචන වලට නෙවෙයි. ආයි මොකද්ද වෙන්නේ? ආයි ලෝකයද ආයි තියෙන දෙයක් බවට පෙරලෙනවා ආයි. ඒකයි කිව්වේ මෙන්න මේකේ හිටියොත් තමයි ලෝකය නිරෝධ වෙන්නේ. මේකයි ලෝක නිරෝධය කියලා පෙන්වුවේ.
මධ්‍යම ප්‍රතිපදාව මෙන්න මේ මේ මනස මෙන්න මේ මානසිකත්වය ගොඩ නැගෙනකොට එයාට යන්න එන්න බැරිද කන්න බොන්න බැරිද පුළුවන් හැබැයි එයාට මේ ලෝකෙ කිසි දෙයක් හම්බෙලා නැහැ ඒ ස්වභාවය තියෙන. ඒ කියන්නේ අත්‍තරම කොට තිරව වෙන වෙන චිත්ත විදිත කතා කරන්න පුළුවන් මම සාමාන්‍යයෙන් ගත්තේ හම්බෙලා නැහැ කිසි දෙයක් එයාට. හම්බෙලා නැත්තම් ඉතින් hamba unut mata ketia kan hamba na bawak tibu unut muka kari satek put gele drawiak kostuak ane tena hadir oma kade karma wishe loka samudia kiane karma wishe loka samudia kene patice samupade enang e sebaha wite hadir oma karmie karmie dawi pake tino ane karma wate ai wipake wate ai klesha wate ai yoko me kriat me kewene patangga no kela orak ne මධ්‍යම ප්‍රතිපදාවේ ඉන්නකොට එකක්වත් යොදන්න බෑ අයියේ. නිරෝධ නිමිත්. අනේ සාමාන්‍ය ලෝකයට ආවම නම් දාන්න පුළුවන්. ඇයි කකුල් රිදෙන බව තියෙනවා මේ ඔක්කොම පහළ වෙනවනේ නේ. එතකොට එහෙම දාන්න පුළුවන්. එහෙම ගැටලුවක් නෑ. ලෝක සමුදේ වුණා නම් මේ උපාදානය කියන කතා කරන්න දෙයකුත් නෑ වගේ තමයි ඒක සම්පූර්ණ වෙලා වැඩි බල්ලගෙන හිතන්නේ නැතු හිටියොත් වෙන දෙයක් ඒ වෙන්නේ අනේ හැම එකක් තියෙනවා දැන් මෙහෙමයි දැන් අපිට පුළුවන් කාට හරි කියන්න මේ ඔය දැන් කළුත්ම කෙනෙක් සුද්දෙක් වරන් එනවා සුද්දට මේක ඉංග්‍රීසියෙන් කියා දෙනවා ඉංග්‍රීසියෙන් කියා දීලා කියා දෙන්නේ මෙහෙමයි මේ සම්පූර්ණ විශ්ය නෙමෙයි කියා දෙන්නේ උට කියා දෙන මේ උඹ හිතන්නේ නැතු හිටපන් එන ඒවා ගැන නාහයට කනට එන ඒවා ගැන හිතන්න තු හිටපන් කියලා. උකරනෝ එක ට්‍රයි කළා කරනවා කියලා හිතමු සුද්දත් අරින්නේ නැහනේ. අපේ කික් ගත්තේ නැත්තේ ඒකයි. අපේ ගානන් ඕක ඇතාරලා දාලා ඔහෙ නිකන් YouTube බල බල ඉන්නෝ. එක්ක Facebook යනවා එක්ක දැන් YouTube Facebook බලන්නේ කවුද ආච්චම්මලයි? ඔක්කොම බලනවා දැන් ඔව්. දැන් ආච්චිලා හරි. කොහොමද කමන්නේ දැන් මතක තියා ගන්න ඕනේ එහෙමත් මේක වෙන්නේ නැහැ අහගන්න මෙහෙම ඒක වෙන්න නම් කල්යාණ මිත්‍රයෙන් අහගත්ත දර්ශන ඥානේ ඇතුලේ තියෙන්න ඕනි ඒකට තමයි යෝනිසෝ මනසිකාරය නැත්තම් ඕක වෙන්නේ නැහැ එහෙනම් මේකේ සම්පූර්ණ වෙන්න නම් මොකද වෙන්න ඕනි කල්යාණ මිත්‍ර සේවනය සද්ධර්ම ශ්‍රවණය කියන කාරණය පූර්ණ වෙන්න ඕනි ශ්‍රුතමය ඥානෙ නැත්නම් දර්ශන ඥානෙ දක්වාම නැත්නම් මේක වෙන්නේ ආන්න එහෙම අපි කියමු කාව හරි පෙන්වුවා කියලා දැන් මේ මිස් කියපු විදියට ආ බල්ලෙක් කව බල්ලෙක්ගෙන හිතුවේ නෑ ඔය නීතියා ආන්න දැන් හරි දැන් හරි මම කියන්නේ ඒ කියන්නේ දැන් අරහමත් ඉන්න පුළුවන් නේ ඒකත් එක අන්තයක් ඒකට කියනවා සක්කාය අන්තය කියලා ඒක සක්කාය අන්තය නෑ සක්කාය සමුදය අන්තය තමයි ප්‍රොසෙස් කරාම වෙන්නේ අපි නිතරම ඉන්නේ මොන අන්තයේද සක්කාය සමුදයේ ඉන්නේ සක්කාය දැන් අපිට නිකන් අපි සාමාන්‍ය කිසිම දෙයක් ධර්මයක් නැතුව අපි හිටියොත් එහෙම එනේන දේවල් ගැන මෙනෙහි නොකර එයා ඉන්නේ මොන අන්තයේද ඇත්තටම ඇයි මේකට අවශ්‍ය මානසිකාර්ය නෑ නෑ මේකට අවශ්‍ය යෝනිසු මානසිකාර්ය නැහැ අර කොහෙට යන්නද මධ්‍යම ප්‍රතිපදාවට වැටෙන් ඒකට කියන සක්කාය අන්තය අපි දැන් අපි නිතරම ඉන්නේ මොකේද සක්කාය සමුදය අන්තය අපි ඉන්නේ ඒක අර අන්ත දෙකක් දැන් මේකයි එක්ක බල එක්ක ඉන්නේ මේ අන්තේ එක්ක ඉන්නේ මේ අන්තේ දැන් පොඩි දරුවා ඉන්නේ මොන අන්තේද
sakkayanti. Ya sakkaya samudayak kiyala kiyannat bæ. Eya inne sparshanti. Sparsha samudayak kiyala kiyannat bæ. Matakane? Eya inne sparshanti. Eyata mokadda wadala nadda? Kalyana mitraya kiyapu. Saddharma shravaniya kiyana eka podi ekkenage manase athule? Ne. E nisa eyata eka wennet? Ne. Ne. Ahem prashnayak ne. Eka din wedi welana ne. Deka katha karannam bæ apita. Oh, itu sakka samudaya itu namun tidak tanimnya dikira yang pulua. Oh, ini pertanyaan nih. Hari, hari mati. Hari busan. Dan mereka terima ada, Dan, api menemui loka samudaya tamai gya satya vidyatma ko kari. Gya satya hari ma vidyatma ko api gyanwa mukad. Loka samudaya mana vidya. Harnede loka samudaya wana widya menna me wage kramayakin thamai wenne dan ada thamai loka samudaya taw tikak kiya denawa loka samudaya menna wage krama dehakata wenne loka samudaya kiyana swabhawaya me wage krama dehakata wenawa anneka api gena ganna aniwaryema api dannawa eka namuth eka eka mata nagala kanatama kiyanna oni etakota thamai ewa therenne naththa therenne naha ekol hithanne ne Dan loka samudaya kiyana swabhawaya menne me wage swabhawayan swabhawayak asuru karana thama ekak paata panna gaman loka samudaya wenna meemai loka samudaya kiyana karane dan api kiyumu aramuna dakka dakka gaman upadane una mokadda wenne dakka gaman tannawa awa Dai hema unana maka dwe ni kianu, meka rijuwa meka pata ma loka samudi unu maka dwe ni, galawen dabe, hekai meka weni, galawen dabe, mangge dade dune, galawen dabe aye, timi, ari ani misita bone si, misi epe ki bigi dian timi. Anda mangkir dari mana? Meka aramannya apu hatiem? Yonisu manusia ada tenak netta? Muka dewin? Kelly mupa dah nih orangnya? Mana tuh Yonisu manusia ada matu rati nih mas? Nih nih aye? Iti ngeka dapu aramannya apu gamang? Upadane vela ehema nime sithē sīna swabhāwaya sithē ehema wenna sitha kotas deka weda karanne ehemunu udi sithē yata sitha kiyala dannawa neda eka ehema ekak naha buddhāme me udin baluwata eka wenna naha tikak ona ah te poddak dakala e gana poddak hithanna ona etakota thamai therin upadane wenna pahala neda dakala poddak hithana Dekat tiga step ya. An pancadwara ay, manodwara. Pati kada dekat. Pancadwara ay, manodwara. Pancadwara ing, riju ekapat loka samudaya kena karena prakasa wenni, ne. Itu nih kian loka samudaya nih mikir nih mikir. Prakasa kerana nih ekapat loka tahuna kena karena. Eki ada makad dan api pancadwara andi kiranya ne andi pancadwara ka situaling ganne ma mataka tiya gannoni ganne ma panawimda artha panawimda nama panawimda netam mokad paramartha paramartha guniyak tamai prajnapti me pancadwarayen ganni Panca duari yang gani keli memukad, para marta kia gani wadu panca duari na. Apa kewiti agal mis tungi sedap terat dua ek. Oh, ati te, ne hatak ne mis. Pahai, ane kaya mami kiri. Ane kayak begini, dan mereka pahaki uang itu kemana? Hebat, mang ane mereka buka kudir itu baca nih.
නෑ පරමාර්ථ විදියට මං අහන්න පරමාර්ථ විදියට හුවත් කීයක් එනවද හතක් එනවා ඒක ගැටලුවක් නෑ ඔයගොල්ලෝ දන්නෝ කාරණේ පැහැදිලිද එහෙනම් පංච ද්වාරයේ ධර්මතා හම්බෙන්නේ කොහොමද Satta pukgala dravya vastu. Vidiyata da? Sankalpaya kelima pahala enawada? Ne? Monada hamba ena? Atta hamba ena satya hamba ena. Satya hamba ena. Mokada hamba enne? Satya. Ena mokada hamba ena warna nan? Warna. Shabda nan? Shabda. Gandha nan gandha. Rasa nan rasa. Apita hamba enne? Piti raha hambo enne ne di kelimma panchendriya piti raha kiyana ka hambenne kohinda mane indriye balla kaya gahanawa kiyala hambenne ne chakku dwarete balla kaya gahana ka hambenne mano dwarete padre neda e kiyanne kotas deekata kriyaatmaka wenne mokadde පංචද්වාරයයි මනෝද්වාරය. ඔන්න ඔය දෙක අතර අපි දැන් දානවා මොකක්ද? යෝනිසෝ මනසිකාරය. දාපු ගම මොකද්ද වෙන්නේ? පරණ පුරුද්ද නැති වෙලා අලුත් පුරුද්ද එනවා. මොකද අලුත් පුරුද්ද එන්නේ? පරණ පුරුද්ද කොහොමද? කෙලිම බල්ලෝ හම්බ වුණා. බල්ලා කෑ ගහනවා හම්බ වුණා මේ ඔක්කොම හම්බ වුණා පරණ පුරුද්දට. යෝනිසෝ මනසිකාරය දැම්මනම් පස්සේ මොකද්ද වෙන්නේ? බල්ලා කියන එක සංකල්පයක් Mahatya kiyana eka sankalpayak deyyo kiyana eka sankalpayak pimpau sankalpa pimpau paramartha widira tiyana eka atta eka da dakke naha naha hiten hada gatta eka den oy kiyanne pau pimpau sankalpa dakka neida ehenam den eyata den therenawa yonisu manasikare me deyyene me hama tissema sankalpayak tamai den eya ඇත්ත දකින්න දැන් එහෙම දකින්නකොට මොකද්ද වෙන්නේ ඔය කියන ස්වභාවය මනස පැත්තෙන් හම්බ වෙන්නේ නැතුව යනවා හැබැයි මේක නිකම්ම වෙන්නේ නැහැ අපි මීට ඉස්සෙල්ලා මතක තියාගන්න ඕනි බාහිර අජත්තක විදියට ඇතුලේ පිටයි සියලුම ධර්මතා අනිත්‍ය දුක්ඛ අනාත්ම විදියට මෙනෙහි කළා තියෙන්න ඕනි ඒවා තියලා තියෙන්න යා ඒවා පහුවෙලා නේ දැන් අපිට තියෙන මේ කෙලවර හරිය යන්නේ සද්දයක් වෙන්නේ නැහැ සද්ද ප්‍රශ්නයක් නැහැ ඇයි ඉතින් ලෝ ඒක ප්‍රශ්නයක් නෙමෙයි දැන් බාන්නවන කෝච්චි යනවා මාරු ඉතින් කෝච්චි අච්චා ඒ බෑනේ ඒ අන්න හරි බෑ දැන් මේ තේරෙනට ඕනේක විද්‍යා ඒක සරච්චනාසී කියපු විදිහට කියන්න ඕනේ ක්‍රමානුකූලව. දැන් ඔයගලන්ට එක වෙලා තියෙනවා. හරි. එහෙනම් එහෙනම් පංචද්වාරයට හම්බුනේ පරමාර්ථ ධර්ම කීයද? හතයි. මොනවද හත කියන්නේ? වර්තමාන වර්ණය. වර්තමාන ශබ්දය. වර්තමාන ගන්ධය. වර්තමාන රසය. පඨවි, තේජෝ, වායු. මේකට කිව්වා වර්තමාන පොට් ටබ්බකේ ඕව තමයි හම්බුනේ. පැහැදිලි නේද? දැන් ඇත්තටම මෙතන කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ පංචද්වාරයේ මේක දැනගන්නවා රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ විදියට. ඇත්තටම ඒ දැනගැනිල්ලේ කිසිම වරදක් නැහැ. සකස් කරගත්ත දෙයක් දැනගත්තා නෙවෙයි. සකස් කරගත්ත දෙයක් දැනගත්තා නෙමෙයි. සිත ඇසුරු කරගෙන තියන දෙයක්ම
දැනගත්ත. මොනවද තියෙන්නේ? තියෙන දෙයක් කියන්නේ මේ එක සමුදේ ධම්මයක් හොඳේ. එළියේ තියෙන දෙයක් තියෙනවා නෙමෙයි ආ. භාෂාව භාවිතා කරන්න එපේ. හරි. එළියේ මොකද්ද හම්බුනේ? වර්ණේ මේවා එළියේ මොකද්ද වෙන්නේ? එළියේ ධර්ම එළියේ භෞතිකේ නියෝජනය වෙනවනේ මේ ධර්මතා. මේකත් එළියට සාපේක්ෂව නම් සමුදේ වෙන එකක් වෙනවා. ඒක හරි. අනිත්‍ය දුක්ඛ නැත්තා තමයි ඒවත්. හරි. ඒව තමයි හම්බුනේ. ඒ ගැටලුවක් නෑ. එන විපල්ලාසුන් නෑ. විපල්ලාස වෙනවා කියන්නේ? විපල්ලාස කියන්නේ සංස්කාරයන්ගේ ස්වභාවික ගති ලක්ෂණ ටික හැරදාලා අයින් කරලා දාලා වෙනස් විදියට සංකල්පයක් හදාගත්තා නම් ඒකට කියනවා විපල්ලාස කියලා. හරිනේ? එළම ආයෙත් දෙන්නම කියමු. මොකද්ද? නෑ විපල්ලාසයක් කියන්නේ. විපල්ලාසයක් කියන්නේ මේ ස්වභාවික සංස්කාරයන්ට අයිති ස්වභාවික ගුණයක් තියෙනවනේ. ඒකම දැන ගැනීම කියන කාරණේ විපල්ලාසයක් නෙවෙයි. ඒක වෙනස් කරලා දැනගත්තොත් එීම ආ මලේ පාටක් තියෙත හැකිද? ඇයි ඒ? දැන් පාටට ප්‍රඥප්තියකුත් දාලා අර පංචද්වාරයේ පහළ වෙන චක්කු විඤ්ඤාණය මතකන චිත්ත වීතිය ඒකේ තියෙන්නේ වර්ණ සංඥාව විපල්ලාස වෙලා නැහැ. ඒ විදිහටම වර්ණ සංඥාව අරගෙන හඳුනාගෙන තියෙනවා හඳුනගෙන තියෙනවා. ඒ ඒ ඒ ඒ චෛතසිකයේදීලා. හැබැයි මනෝද්වාරයට යනකොට ඔය වර්ණ සංඥාවට අයිතිකාරයෙක් ඉන්න. වර්ණ සංඥාව එන්නේ කොහින්ද? මලෙන්. අන්න නිත්‍ය සංඥාව මොකක් වෙලාද? අනිත්‍ය සංඥාව මොකක් වෙලාද? නිත්‍ය වුණා මොහකටද? මලට සාපේක්ෂව. මලේ පාට. පාටවල් විපල්ලාසෙන් තමයි. ඒ කියන්නේ දැන් අර සංඥාවට අර අර වර්ණ සංඥාව එතනට අදාළ දෙයක් නේ. දැන් දැන් වර්ණ සංඥාව කාට අදාළ දෙයක්ද? මලට අදාද? මලේ පාට වෙලා. ද මල නිත්‍යයි. දැන් සංඥා මොකක් උනේ? දැන් පාට තියෙනවා. තියෙන පාට දකින්න. අන්න සංඥා මොකක්ද උනේ? නිත්‍ය සංඥා වුණා. අනිත්‍ය සංඥා අර මුලින්ම හම්බුනේ අනිත්‍ය සංඥාවක් හම්බුනේ. මනෝද්වාරය මොකද්ද කරේ? නිත්‍ය සංඥාව කරා මලේ පාට. දැන් මලේ පාට තමයි දැන් බලනකොට හැමදෙස්සෙම හම්බේ. හැබැයි මලේ පාට කියන එක නිරන්තරයෙන්ම සමුදේ වුණා. මලත් සමුදේ වුණා ඒ පැත්තේ. පාට සමුදේ වුණා. මෙහෙ චක්කුවත් සමුදේ වුණා. චක්කු විඥානයත් සමුදේ වුණා. ඔක්කොම සමුදේ ධම්මා. ඒක සමුදේ කියන්නේ මේ මම එතන අදහස් කරේ මේ ඒ මොහොතේ හටගත් එක. ඒ මොහොතේ හටගත් එක. පැහැදිලි නේද? ඒක දැක්කේ නෑ. දැක්කේ නැතුවට මනස පැත්තෙන් මොකක් කරගත්තද යා? ඒක නිච්ච කරගත්තා. අන්න හරි. ඒකයි. අරකම වචනේ භාවිතා කරන අවස්ථා දෙකකදී මගෙත් නමුත් මට තේරෙනවා මේ කියන්නේ මොකද සමහරවිට ඔයගොල්ලෝ එකම වචන නිසා සමහරවිට තේරෙන්නේ නැතු යනවා. අන්න හරි. ඒ කියන්නේ දැන් මතකද යන පංචද්වාරයෙන් එන ධර්මතා විකෘතියක් වෙන්නේ නේ. එහෙනම් ඊට පස්සේ ක්‍රමිකව තමයි මනෝද්වාරික වීති හතරක් ගිය තැන තමයි හරි ගිය සතියේ පාඩම කරානේ. මනෝද්වාරික වීති හතරක් ගිය තැන අර නියම සංකල්පිත ලෝකය හදලා ඒ හදපු ලෝකයට ඇලෙනවා ගැටෙනවා මුලාවටපත් වෙන. පැහැදිලිද? නෑ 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 පටන් ගන්න හදන්න සූදානම්. එතනින් පස්සේ දිගටම හදන්න පුළුවන් යම් යම් එකේ. ඒක ඒක හැමදාම තියෙන්නේ නෑ. ඒකත් මොහොතකදීම තප්පර ගානකදී මොකක් කියලා යනවද? නැති වෙලා යනවා. ඒක වෙනම දෙයක්. ඔව් අපිට තියාගෙන ඉන්න බෑ.
අපි තව තව අරමුණකට යනවා. හැබැයි අර නිත්‍ය කරපුව උපාදාන වීමට පස්සේ අපිට නොපිහිටියට බව වෙලා මනසේ පවතිනවා. භවයක් වෙලා ජාතියක් ගෙන දෙන්න පුළුවන් ශක්තියක් ඇති කරනවා. මම ඒක කතා කරන පස්සේ තමයි පා. අන්න දෙයියනේ මං අන්නව දැන් අපි අපි මෑණියන් අතර තේරුණා. දැන් සරක් දැන් මෙන්න මේක තමයි පුදුම දේ ලෝකේ. කාලාත්‍රය මට පුදුම හිතන දේ මොකද්ද මෙන්න මේක. මෙන්න මේ දෙක අතරට පුළුවන් මොකක්ද දාන්නද? යෝනිසු මනසිකාරය දාන්න. අපි හිතමු කෙලින්ම මේ පරමාර්ථ ටික මෙතනට ආවද? නිරෝධයි ඍජු සමුදයක් කෙලින්ම එන එකට එක්ක ඇලෙනව එක්ක ගැටෙනව එක්ක මුලාවටපත් වෙනවා. දැන් මොකද වෙන්නේ? භවයේ හැදිර දැන් මොකද වෙන්නේ? යෝනිසෝ මනසිකාරය කියන එක ක්‍රියාත්මක වෙන්න ඉඩක් නෑ. දැන් තියෙනවා. දැන් තියෙනවා. පැහැදිලි නේද? හරි. එහෙනම් මෙන්න මේකට තමයි කිව්වේ දර්ශන ඥානෙ. මේක තමයි කවෙත් ඉන්නේ. දර්ශන ඥානෙ මේ තියෙන්නේ. යෝනිසෝ මානසික දර්ශන ඥානෙ මේක නැත්තම් ඔය දර්ශන ඥානෙ දෙන්නේ කවුද? කල්යාණ මිත්‍රයෙක් සර්වඥන් වහන්සේ. සර්වඥන් වහන්සේ නැත්තම් අපිට ඕක පිහිටන්නේ නැ. අපිට හැමදාමත් වෙන්නේ මොකද්ද? ඔහේ යනවා. හැබැයි මුල් වලට හම්බෙන්නේ මොනවද? පරමාර්ථ. ඒ වුණාට භව පුරුද්දට ආශ්‍රව ඕග යෝගියන්ගේ බලපෑම් නිසා මොකද්ද වෙන්නේ? ස්වභාවයෙන්ම වරදට පෙළඹෙනවා. වරදට පෙළඹෙනවා. බලන්නකෝ. බලන්නකෝ දැන් එනං ඕගලන්ගේ ජීවිතයේ භාවනාව කියලා විශේෂ මොහොතක් තියෙන්නටත් පුළුවන්. ඒ මොහොතෙත් කරන්නේ මොකද්ද? මේ විදිහට යෝනිසෝ මනසිකාරයෙන් මේ පංචේන්ද්‍රියට මනේන්ද්‍රියට හම් වෙන දේවල් පිළිබඳ නිත්‍ය සංඥාව නොවන විදිහට දාලා තියෙනවා. ඔහොම දාපු ගමන් දැන් තමුන්ට අම්මා තාත්තා ඒවා සිහි වෙලා දකිනකොට ඒක මොකක් වෙන්නේ නැද්ද? ලෝකේ තීර දෙයක් බවට හම් වෙන්නේ නැතුව යනවා. ඒක භාවනාවේ කියන විශේෂ අවස්ථාවකදී වෙන්නත් පුළුවන්. සාමාන්‍ය ජීවිතේම භාවනාවක් වෙන්නත් පුළුවන්. දැන් හැබැයි හිතෙන් දැන් අපිගේ පුතා හම් වෙනවා. දැන් අපි දන්නවා මේක මේ පුතා අනිච්ච වශයෙන් අනාත්ම වශයෙන් ඕන විදිහට ඒ කියන්නේ පුතා හම් වෙනකොටම ඔය කියන කාරණා ටික ඕගොල්ලන්ට මානසිකාරයට දැම්ම ටික තියෙනවනේ. මානසිකාරයට දැම්ම ටික එක වචනකින් දෙකකින් ඕගොල්ලන්ට එළියට එනවා. අනිච්චයි අනාත්මයි දුකයි ඔය වගේ මෙනිහිවලා එනවා ටක් ගාලා. දැන් පුතා දකිනකොටම අනාත්ම ධර්මතාවයක් එච්චරයි. විස්තර නැහැ. ඒක පුතාට දන්නේ නැහැ. හැබැයි කන්න දෙනවා බුන්න දෙනවා පුතා කියනවා මේ ඔක්කොම කරනවා. අතුල් පැත්තේ මනස ඇත්ත දැනගෙන තියෙන. දැන් මහත්යව හම්බ වෙනවා. හැබැයි මේ මහත්ය කියලා දැන භාවයේ සංකල්පයක් කියලා වහා මනසට ඇවිල්ලා ඒක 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 අර ඔක්කොම දැන් අපි නිතර නිතර මේක මනසට දාලානේ තියෙන්නේ. ඒක ඒක අවබෝධයකින් තමයි එන්නේ. අනාත්මයි. ආවම නම් මේ ඔක්කොම ඇතුලේ තියෙනවා. දැන් මං කියන්නේ මෙහෙම. අපි හිතමු දැන් ඕගොල්ලෝ අපි හිතමුකෝ තමන්ගේ මොකක් හරි වෘත්තියක් කියලා. අපි කියමු වෛද්‍යවරයෙක් කියලා. දැන් වෛද්‍යවරයෙක් ලෙඩෙකුට බෙහෙත් දෙන්න ගියාම මුළු හිස්තිරියම යා කැම්පස් එකේදී ඒලෙවල් වලට කරපුවා, මෙඩිකල් කොලෙජ් එකේ කරපුවා, ට්‍රේනින් වලදී කරපුවා, ඔක්කොම මෙනෙහි කළා දරයට බෙහෙත් ටික දෙන්නේ. ඒවා ඔක්කොම මතක් කරනවා. මම මෙඩිකල් කොලෙජ් ගිහලා මේක ඉගෙන ගත්තා, මේ තීරිය දාලා දැන් මූට සෙමේ තියෙන්නේ මේ මේක ඇස්සේ. දැන් ඒවා දාලා හිත හිත ඉන්නවද? එයාට ස්වභාවිකවම ටටඩකල බෙහෙත් ටික ලියනවාද? අර ඔක්කොම යෙදිලා තියෙන්නේ. හොඳයි. එයා ඒ විදිහට කැම්පස් ගිහිල්ලා එහෙම එම ඉගෙන ගත්තේ නැත්නම් ඒක වෙයිද? නෑ. දැන් ඒ ඉගෙන ගත්ත ටික දෙතර යොදන්නේ?
නෑ නෑ ඉගෙන ගත්ත ටිකක් නෙමෙයි යොදන්නේ ඉගෙන ගත්ත ටික ප්‍රත්‍ය වේලා ආපු දෙයක් ඒක වටහා ගත්ත දෙයක් ආන්නේව තමයි භාවනා ඔය අම අවස්ථාවකදීම ඔය වටහාගත් අවබෝධ වෙච්ච දේ එක්තරා විදිහක මනසට එනවා අනිත්‍යයි ආ දුකයි අනාත්මයි කියලා වහා එනවා එච්චරයි එන්නේ ඒ හිත හිත ඉන්නව නෙමෙයි දැන් හිත පැත්තෙන් මේනවා ඒකට තමයි සතිය කියන්නේ සතිය පැත්තෙන් මෙනෙහි කළා දෙනවා අනාත්මයක් කියලා. සතිය පැත්තෙන් මෙනෙහි කළා දෙනවා මේක දුකක් කියලා. සතියෙන් මෙනෙහි කළා දෙනවා හිත පැත්තෙන් මොකද්ද මේක දුකයි. අනිච්චයි දුකයි අනාත්මයි. කය වැය නිරෝධයි. නේද? සංකතයි පටිසම්පන්න එක වචනයක් ආව නම් ඇති. එක වචනයක් ආව නම් අරක දකින්නකොට. මංගල තේරුනේ. එක වචනයක් ආව නම් ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? නිරෝධයම තමයි ඒකට සකස් වෙලා නැහැ. ඕක තමයි පුහුණු වෙලා පුහුණු වෙලා පුහුණු වෙලා පුහුණු වෙලා බලවත් විදිහට මානසික ආර වෙන එකකට ගිනවා බල ධර්ම කියලා. ඒකට ගිනව බල ධර්ම. අර තියෙන්නේ ආ ඒ කියන්නේ බෝධිපාශික ධර්මතාවල බල ධර්මතාවල වලටපත් වෙනවා. බල ධර්ම වෙනවා ඔය තියෙන්නේ. ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම වෙනවා. අන්න එතකොට බය වෙන දෙයක්. ඒකින් මෙහාට මේ කල්යාණ මිත්‍ය කණපලෙන්න ගියන්නම වෙනවා. ඒ බල ධර්ම වුණාට පස්සේ ප්‍රශ්නය නෑ අතුල් බැත්තෙම වැඩේ යනවා. අයියට අම්මා මහත් වෙලා මේ අම්මලා තාත්තලා එළියේ ඒව මේව හම්බ වෙන්නේ නෑ බල ධර්ම වුණාම කෙලින්ම යථාර්ථي හම්බ වෙනවා හැබැයි එතකන් මෙහෙම මුලින් කල්යාණ මිත්‍රයන් අහලා ඇත්ත දැම්මේ නැත්තම් මේක වෙන්නෙම ඉදි වෙන්නේ කොහොම යන්නේ තේරෙන්නේ එහෙනම් දැන් දොස්තර මහත්තයා බෙහෙත් දෙනකොට අර ඔක්කොම හිතනවද ඒ ටික කලින් නැත්තම් දොස්තර මහත්තයට බෙහෙත් දෙත හැකිද අන්න එක දාන්න මෙතනට මුළු ඔක්කොම හිතපු දේවල් භාවනාවේ හිත හිතේ නෑ බොලං යකෝ අපේ සර් කාර්යය මෙන්න මෙහෙම මිනි ආරහෙට දුවන කැමරාව ඉස්සරහා ආයි මෙහෙට දුවන ඕවා හිත හිත හිටියොත් මොකක් කරන්නේ ඒත් ලෝක සමුදේම තමයි ඒවා ඔව් සිතවිලි ඒවා ඒව එකක්වත් දාන්නේ නෑ ඒ බවින් යමක් එතන වෙනවා දොස්තර මහත්තයාට හිතන්න ගියා නම් අර ඔක්කොම බෙහෙත් දෙත හැකිද එහෙනම් හැමෝම දොස්තරු මැරෙනෝ ලෙඩාගෙන්ම අයියේ මිනිහා හැම ලෙඩෙක්ම ගහනවා දොස්තරයාට මොකෝ වේ යකෝ මූ බෙහෙත් දෙන්නේ නෑ නේ මූ කල්පනා කර කර ඉන්නවනේ ඈ ඒක ඒ වෙලාවේ අර මුළු එතනින් තියන්න ඕනේ මෙයා මේ කෝස් එක ඒ විදිහට A level O level මෙඩිසින් කොලෙජ් ගිහලා ඒක නොවුනා නම් බෙහෙත් දෙන්නත් බෑ හැබැයි ඒ ටික යා ඒ වෙලාවේ කල්පනා කරන්නේ නෑ බොහොම කෙටියෙන් බොහොම කෙටියෙන් සාමාන්‍ය දොස්තරු අරේ දොරා මේ ලෙඩා ගේට් අර දොරෙන් ඇතුල් වෙනකොටම තුන්ඩුව ලියන ඉවරයි දෙරනේ ඕ ඒ කියන්නේ දත් දොස්තර හැර අනිත් දොස්තරු දත් ගලවලා ඉවරයි ලෙඩා ගේට් දොරෙන් ඇතුල් වෙනකොටම දත් ගලවලා ඉවරයි දත් දොස්තරට නම් එහෙම කරන්න බෑ දත් දොස්තර කට ඇරලා ඉන්ජෙක්ෂන් එකක් විදලා අඬුව දාලා අදින්න එපා එයා වෙනමම එයා ගාන කපනවා දත් දොස්තරු වෙනමම පෙරවනේ අනිත් එකෙත් తీනවා පුරවන්න තියෙනවායි කොම්බයි කියලා මුළු කටම මොකක් කරනවද ඉති මාස 3කින් එන්න 2කින් එන්න කීකේ ගාන කපනවා ඒක වෙනම දෙයක් ඇයි දොස්තරුන්ගෙන මාට්ටු කරගන්න එපා මොකෝ වෙයි ඉස්සෙල්ලා මහන මොකද්ද කරන්නේ FD එකක් තියෙනවද ඔක්කොම අහලා ෂේප් එකේ මොකක් කරන්නවද එයාගේ ලෝකය හදා ගන්නවා ඒ ස්පෙෂලිස්ට්ලාට ලෝකයක් තියෙනවා ලෙඩ්ඩු 400ක 500ක 10 දෙනෙක් එළියට යනකොට 10 දෙනෙක් ඇතුළට ගන්න ඒගොල්ලෝ දක්ෂයි මිසුත් කරනවා එහෙම දක්ෂයි කියන්නේ ඈ ඔව්ද අපේව රින්ගන දස්ස නෙමෙයි අපේව ගොංගමට යනෝ ඉතින් දොස්තර කිව්වා නම් ඉතින් මූ කියන එකම තමයි හරියටි. අර සම්මාදිට්ඨිය පහළ මේ බුදුහාමුදුරු මෙච්චර කියලා තිනවා හැම සීල රෝගයන්ගෙන් නිදහස් වෙන්න. බුදුහාමුදුරන්ට පයින් ගහලා යනවා. දොස්තර හම්බෙන්නේ එක ලෙඩක් හොඳ කරගන්න. ඒක හොඳ කරන්නේත් නැහැ.
සරණක්යන් වහන්සේ සියලු ලෙඩ වලට වෛද්‍යවරයා. ආයි ලෙඩ හැදෙන්නේ නෑ කොහෙදිද? මධ්‍යම ප්‍රතිපදාවෙන්. මධ්‍යම ප්‍රතිපදාව කියන්නේ ලෙඩ හැදෙන තැනක් නෙවෙයි. භවයේ උපදින තැනක් නෙමෙයි. ලෝකයේ සමුදේ වෙන තැනක් නෙමෙයි. ලෝකයේ සමුදේ වුණොත් තමයි ලෙඩ හැදෙන්නේ. ලෝකයේ හැදුනොත් සමුදේ වුණොත් තමයි ලෙඩ හැදෙන්නේ. ලෝකයේ සමුදේ වුණ නැත්නම් ලෙඩ හැදෙන්නේ නැහැ. භව නිරෝධ වෙලා. මොකක් කරාද? භව නිරෝධ වෙලා. අන්න ක්‍රමී. අත්ත කියලා මතානියෝගිනුත් ලෙඩ හැදිනවා. කාම සුකල්ලිකානියෝගිනුත් ලෙඩ හැදෙනවා. අන්න අන්තවලදී අන්ත කියන්නේ මේ ඉතින් ලෙඩ තමයි. ලෙඩ තමයි. දැක්කනේ. එන කොහොමද ලෙඩෙන් මිදෙන්නේ? දුකෙන් මිදෙන්නේ කොහොමද? මධ්‍යම ප්‍රතිපදාව බලන්නක. ඕනම වචනයක් කරා සර්වඥයන් වහන්සේගේ දහම ඇතුලෙන් කතා කරන්න පුළුවන් නේ. ඕ ඔය හැමෝටම ඔව් ඒක ඉතින් කාලයක් තිස්සේ ඒ පුරුද්දකුත් තියෙන්න ඕනි, ශ්‍රද්ධාවකුත් තියෙන්න ඕනි. එතකොට මේක මාර දෙයක් වෙනවා. මේ වගේ පොයින්ට්ස්, මේ ෂාප් පොයින්ට් එක මත අපි දවසම ඉන්න ඕනි. මමත් හරි දස්සයි පාඩම් අදින්න ආදිනෝ මෙහෙම ආදිනෝ. ඒ වගේ තමයි හකුලෝන හැකිලිල්ලත් පන්ති ඉවර වෙනකොට හකුලෝන හැකිලිල්ලක් ටක් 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 ගාලා ධර්මතාවයට ධර්මය හකුලෝලා ගන්නවා. මම කියන්නේ චක්කුව නිසා සම්පස්සේ වෙදමි. මොකද්ද? ඇහැට පේන. ඒ කියන්නේ මොකද්ද? හකුලෝල අරගෙන මුළු බුදුදහමම තමන්ගේ ජීවිතයට යා කරප්පගෙන. ඒකත් හැකිලිම. ඒකත් හකුලෝ ගත්ත එක. ඇයි තමන්ගේ ජීවිතේට හකුලෝ ගත්තා? මට පේනවා කියන්නේ ඇහැ පිළිබඳ සමුදේ. ඇසේ සමුදේ කියන්නේ මට පෙනීම. නේ? නේ? අන්න එක බලන්න. ඇසේ සමුදේ. මගේ භාෂාවෙන් නම් මොකද්ද? මට පේනවා. පේනවා හිතනවා. පේන එකට හිතනවා. පේනවා කියන්නේ පංචද්වාරේ. හිතනවා කියන්නේ මනෝද්වාරේ. අන්න බලන්න කොනේ. ඒ විදිහට හදාගන්න දැනගන්න ඕනේ තමන්. මේ කියන්නේ මේකයි කියලා තමන්ට තේරෙන විදිහට. මොකද තමන්ට ආවේනික ස්වභාවයක් තියෙනවනේ හිතලා. ඒ ස්වභාවයට තමන් දාගන්න ඕනේ. අර ගුරුවරයාගේ භාෂාවෙන් ඔය ඒ ක්‍රමයට යන්න කිව්ව ටිකක් මේක ටිකක් සංකීර්ණ වෙන්න පුළුවන්. ඇයි සමහර ඉගෙන ගත්ත ඉගෙන නොගත්ත කට්ටියක් ඉන්නවනේ මේක ඇතුලේ. වඩාත්ම ඉගෙනගෙන එහෙම කට්ටියක් ඉන්නවා. ඒක මට්ටන්නේ තියෙන ඉගෙන ගත්ත ඉගෙන නොගත්ත කියන කාරණා නෙමෙයි. ඒ හදාගත්ත ස්වභාවයන් තියෙන. ඒ තමාට ගලප්ප ගන්න. ඒක තමා ඒක කියන්නේ තම තමාට නඩපමන. නෑ නෙමෙයි නෙවෙයි. ඒ තමාගේ ස්වභාවයට මේක ගලප්ප ගන්න පුළුවන්. තමන් හිතන ක්‍රමයට අන්න හරි ඔයක හරි තමන්ට ආවේනික අන්න හරි තමන්ට ආවේනික විදිහට තමන්ගේ ස්වභාවය තමන්නේද තමන් ආ මට හිතෙන්නේ ආ ඇහැ නේද ආ ඇහැ නේ පේන එකනේ පේන එකනේ ඔය පේන එකට කියන්නේ චක්කු සමුදේ වුණා කියලා බුදුහාමුදුරන්ගේ භාෂාව චක්කු සමුදේ වුණා ඔකට කියන්නේ චක්කු සම්පස්සේ කියලා ඔව් ඔතන තියෙන්නේ චක්කු ප්‍රසාදයයි චක්කු විඥාණයයි වර්තමාන වර්ණ රූපය. ඒක තමයි මේ තින්නන් සංගති කියන්නේ කියලා. ආන ඒ ඔක්කොම තමන්ට ගැලපෙන ක්‍රමයකට දාගන්නට පුළුවන් වෙන්නට ඕන. අනේකයි මේ කියන්නේ. දැන් මේ පන්තිය සර්ව සම්පූර්ණ යන්නේ අයියි. හැම මට්ටමකම මනස හදලා යවන්නේ. නොවෙන්න නොවෙන්න. සරච්චන් වහන්සේගේ දහමට කිසි හානියක් වෙලා නැහැ. හැබැයි මගේ නූලට මට වැටෙන. අනේකයි තියෙනවා.
සරච්චන් වහන්සේගේ ධර්මයට හරියක් කියලා නැහැ. ත්‍රිපිටකයේ විදියටම යනවා. ඒ වචනේ විදියටම භාවිතා කරනවා. හැබැයි මම අරන් තියෙන්නේ මගේ නෝනට සාපේක්ෂව සරච්චන් වහන්සේට කියලා කියනවා. ආනන්දේ මූදි ගොඩාක් වතුර තියෙනවා. ඒ මගේ දහම වගේ මූදට ගිහිල්ලා නැහැ. මූදට ගිහිල්ලා එකිනෙකාට තමන්ගේ වාජනෙන් පුළ තමා ගිනින වාජනෙන් ඕනතරම් වතුර අරන් එන්න පුළුවන්. මූද හිස් වෙන්නේ නැහැ ආනන්දේ. ශක්තිවන්තෙක් නම් ලොකු වාජනයක් කියලා ගොඩාක් පුරවන් එනවා. තුරුටි කැක්කුම තියෙන කෙක් නම් පොඩ්ඩක් කරා මේ බාල්දියට කොක්ක දාගෙන චුට්ට චුට්ට අරන් එනවා. එහෙම කර කර. කවන්නේ එයාගේ ඕනෝක තමයි කියන්නේ බුදුහාමුදුරු. කොයිකටත් මගේකින් වතුර අරන් එන්න මගේ නුවණ මහා සාගරයක් වගේ. උඹලගේ ප්‍රමාණි හැටියට බලයි ඉතින් ගනිල්ල. පැදිනේ. එතින් කියන්නේ මේ අපි ඔක්කොම එක වගේ නෙවෙයි විවිධ විවිධ තේරෙන්නේ. හැබැයි දේශකයා දැනගන්න ඕනේ හැමෝටම ලං වෙන්න. එහෙම නැත්තම් අනිත් ඒවා තේරෙන්නේ නැහැ කියලා හක දාන්න නරකයි. කොයි කොයිවින් ගහ ක්‍රමෙන් හරි අල්ලගෙන යන අවස්ථාව දෙන්න ඕනේ. ඒකයි තියෙන්නේ. නේද? අද නිින්ද ගියත් යන්නේ කට්ටියට. මොකෝයි? සද්ද වැඩි? ඈ? අස ආ වැඩි. දැන් මෙහෙමයි. දැන් මෙයා අහන මනසේ වේගයක් තියෙනව නේද කියලා. ඔය එකක්වත් එපා. තිත්තක්ෂණ ගණන් මේ එකක්වත් එපා. ඒවා ඒවා අල්ලන්න බෑ. ප්‍රකට වෙන අරමුණ අඩේ හදාගත්ත දෙයක්. එච්චර. මොකද්ද වෙන්නේ? අම්මා මතක් වුණා? තාත්තා මතක් වුණා? මෙන්න මොකද්ද සංකල්පයක් ගොඩනගන මහා මෝඩ කමක් අන්න දැක්කා. මුල හරි. හරිනේ? එච්චර මේ වේගය වැඩක් නෑ. ඇයි අපිට විජානනය වෙනවන්නේ? ඒක තේරෙනව නේද? දැනගන්න ඕනේ. ආන ප්‍රකට වෙනවනේ අරමුණ. ප්‍රකට වුණා නම් මලක් හම්බෙලා මොකද්ද? එළියෙ යමක්. ලස්සන. එයා ඒක ලෝක සමුදය ධර්මයක්, නිරෝධ ධර්මයක් විදිහට දැක්කේ මේ කෙලින්ම යා සමුදයක් අරගෙනම සමුදේම නිච්ච කරගෙන සමුදය කියන්නේ හටගත්තු ලෝකේ හටගෙනම දැන් යා අවිද්‍යා මූල අවිද්‍යාපටි අවිද්‍යා මූලපටි සම්පාදයෙන් ඉතින් ප්‍රියත්මක පැහැදිලි ඇත්ත දකින්න යෝ දැන් මෙහෙම කියනකොට ඕගලන්න මොන පැත්තෙන් හරි ඇත්ත නම් වැටෙනවා අයියෙ එක්ක දකුණු කණෙන් හරි වම් කණෙන් හරි එක්ක ඔළුවෙන් හරි ඇහිලා කකුල් දෙකෙන් හරි ඇහිලා වැඩේ හරියනවා මේ පන්තියේ. ආන ලෝකෙම හැදෙන්නේ නැවෝ දැන ගැනීම දැන් හරියම වටිනවා. ඔය ලෝකයක් කියලා දැන ගැනීමයි මුලින්ම දැනගන්න. මෙන්න ලෝක සමුදය. ලෝක සමුදය ලෝක සමුදය විදිහට දැනගන්නට ඕනි. ඊට පස්සේ තමයි ලෝක නිරෝධය හම්බුෙන්නේ. ලෝක සමුදය වශයෙන් දැනගන්නට ඕනි. ඒකයි ලෝක නිරෝධය. ලෝක සමුදයක් විදිහට දැනගත්තම මොකද්ද වෙන්නේ? එතන ලෝක නිරෝධය තියෙන්නේ. පැහැදිලි නේද? දැන් තේරෙනවද භාවනාවෙන් මොකද්ද මනස හැදෙන ක්‍රමවේදය? ආ? වචන අඩු කරනවා. යෝනිසෝ මනසිකාරය බලවත් කරන. නේ? දකින දෙයට ඇහෙන දෙයට මෙනෙහි කිරීම වැඩි කරනවා ඒ පිළිබඳ හිතන එක අඩු කරනවා ඇහිච්ච දේ හිතන එක අඩු කරනවා ඇහෙන වාර සංඛ්‍යාව ඇසෙන වාර සංඛ්‍යාව වැඩි වුණාට කමක් නැහැ සද්දයක් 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 නැත්නම් අපි මොකද වෙන්නේ ඒ සද්ද ගැන හිතනවා අන්න ඒකයි මේ කියන්නේ එහෙනම් එහෙනම් මනාව ලෝකේ අසුරු කරන කෙනෙකුට ඇත්ත දකින කෙනෙකුට අරමුණු වැඩිද අරමුණු අඩුද? ඇත්ත දකින කෙනෙකුට අරමුණු වැඩි. ඇයි ඒ? ඇයි මිස් එන එන එක එනවා හලනවා එනවා හලනවා. නැත්තම් මොකද කරන්නේ? එකක එල්ලිලා ඉන්න. එයාට එන්නේ නැහැ දැන් මිස්ට දැන්
පුතා ගැන හිතන් ඉන්නවා අම්මෝ ගැන කිතා දැන් හොඳට හිත හිත ඉන්නවා දැන් මහත්තයා කතා කරන ඇහෙන්නේ නැහැ ඇයි දෙකන් අරමුණු එතකොට අඩුයි දැන් අරමුණු වැඩි නම් දැන් ඒ කියන්නේ එකම අරමුණක් කරගෙන තමයි පුතා ඉන්නේ පුතා කියන්නේ පුතා ගත්ත පිළිබඳ අරමුණ එකම අරමුණක් විදිහටගෙන හිත හිත ඉන්නවා ඒ කියන්නේ 80න් ඉන්න කෙනාට අරමුණු අඩුයි 100න් ඉන්න කෙනාට ඉතින් අරමුණු වැඩිනේ අයියේ සද්දෙත් ඇහෙනවා මේ කයට දැනෙන දෙකක් දැනෙනවා නාසය දැනෙන එකක් දැනෙනවා උස්මත් තේරෙනවා මේ ඔක්කොම දැනෙන්න පටන් ගන්නවා ඒ දැනෙන දැනෙන එක සමුදයි නිරෝධයි දැනෙන දැනෙන එක හට ගන්නවා නිරෝධ වෙන එකනේ කියන්නේ දැනෙන එන්නේ නැහැ හට ගන්න එක වැඩි කියන්නේ මොකද්ද දැන් අරමුණු වැඩි වෙනවා කියන එක මොකද්ද අන්තිමේදී මන පිළිගන්නේ එන දැන් අරමුණු වැඩි කියන එකේ මන අවබෝධ කරගන්නේ මොකද්ද එන එක තියෙන්නේ නැහැ කියලා එන එක තියෙන්නේ නැහැ අලුත් එකක් එනවා ඒ කියන්නේ ඕක තමයි ඇති වෙලා නැති වෙනවා කියන්නේ වෙන මේ පිකප් එකේ නැහැ අවබෝධයට යන්නේ ඕක ඇයි වහා මේක තරතර දඟල මුළු කය දන්නවන කය හැම තැනින්ම දැනෙන්න පටන් ගන්නවා එකක්වත් අල්ලගෙන නැහැ එකක්වත් එයාට ධර්මතාවය ඉතින් එච්චරයි නැත්ත අන්නහරි ඒක මං කියන්නේ අර කතාව ඒක අන්නහරි ඒක තමයි ඒක තමයි කිව්ව යෝනිසුම ඒක තමයි කියන්නේ දර්ශන පාණයක් නැතුව දර්ශන ඥානයක් නැතුව කරන්න යන්නේ දර්ශන ඥානයක් කරන්න නැතුව කොහෙද ගියත් යන්නේ අනිවාර්යයෙන්ම අන්තෙක් දර්ශන ඥාන නැතුව කරන්න බෑ ඕක කොහොම ඒක කරන්නේ දැන් අපිට දෙක වෙනවත් එක්කම මේ ඔක්කොම ඇතුලෙන් අර දොස්තර මහත්තයා බෙහෙත් දුන්නා වගේ යථාර්ථයේ වැටහිලා තියෙන්නේ යෙදිලා තියෙන්නේ දැන් අර බල්ලා පුරනවනේ ඒකත් ගත්ත හැකිනේ දැන් බල්ලා පුරනවා අපිට කනට ඇහෙනවා ඔව් අපි ඒක විතර ගත්තොත් නේ අපි ගිහිල්ලා අන්න ඒක තමයි ඒක තමයි එතන බවල්ලා බිරු බිරු ඉතින් ඉවරයි අපි බලන්න ඕනෙත් නෑ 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 එක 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 බලන්න ඕනේ වෙන්නේ බල්ලෙක් කරගත්තට පස්සේ බල්ලා බල්ලා කියලා ආවට පස්සේ මූ කෑවවත් දන්නේත් නැහැ කවුරු හරි ඇවිල්ලාත් දන්නේත් නැහැ අන්න ඉතින් එතකොට ඉතින් හරි එතකොට සම්මුති ලෝක සම්මුති ඒ කියන්නේ අපි අර විදියේ ජීවිතයක් මැදට ආපු නොතරවන ජීවිතයක් මොහොතක් හදා ගන්නට උනේ ඒ මොහොතේ තමයි ලෝක අවබෝධය ඇති වෙන්නේ ඒක තමයි අන්තවලින් මිදුණු අවස්ථාව අන්තවලින් මිදුණු අවස්ථාවක් ඕනි නිවන දකින්න අන්තවලින් මිදීමම නිවනයි අනේ තව ටිකක් ඉස්සරහට යනකොට තියෙනවා එතනත් ඒ මග ඉන්නකොට එකට කියනවා අනුලෝමක් ශාන්තිය කියලා අනුලෝමක් ශාන්තිය කියන්නේ නිවන නැමැති ධර්මතාවයේ තියෙන ශාන්තිය එතන තියෙනවා හැබැයි සැබෑ නිවන හම්බෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය මනාකොට පිහිටියට පස්සේ ඒක ක්ෂණයකදී වෙන දෙයක් එච්චර යන්න ඕනේ නැහැ එච්චරම යන්න ඕනේ නැහැ අපි ওই මට්ටම තීරණ ගත්තා නම් ඇති. ඔව්. ඒක අවස්ථාවක පීඨන. අනිච්ච කියන එකද? ආ. හොඳයි. එහෙනම් දැන් අපිට මේ සංසාර ගමන නිම කරන්න පුළුවන් වෙන්නේ ඇයි? නෑ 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 නිම කරන්න පුළුවන් ඉන්නේ ඇයි ඇත්තටම මේ සිත වැඩ කරන එක කොටස් දෙකකට අපිට අපේ නම් එක කොටසක් වගේ තමයි යන්නේ හැබැයි මේක වෙන්නෙම ශනිකව නෙමෙයි එන එන අරමුණ එක පාටම උපාදානෙ වෙන්නේ නෑ හරිනේ හරිනේද එන අරමුණ එක පාට උපාදානෙ වුණා නම් යෝනිසුමනසිකාරයක් කියන එකකින් ඇති වැඩක් යෝනිත මානසිකාර තුනක් නැතත් වෙනවනේ දැන් මොකද්ද වෙන්නේ මේ වගේ අවස්ථා දෙකකදී සිද්ධ වෙන නිසා
යෝනිසෝ මනසිකාරයේ මේකෙදි ක්‍රියාත්මක වෙන්න පුළුවන්. ඇයි? අවස්ථාවක් තියෙනවා පිටන පොඩි ඩිලේ එකක් තියෙන පමාවක් තියෙනවා එළිය අරමුණ තද කළා ගන්න. ඒ කියන්නේ ගෙම්බ ගත්ත ගමන් මේ නයා ගෙම්බව කන්නේ නැහැ. කට අරන් පොඩ්ඩක් ඉන්නවා ගෙම්බට ඕනනම් ෂේප් වෙලා යන්නත් පුළුවන්. ඕන නයායි කටට ගියොත් උහාපලා තද කළා අල්ලන අනුපාදානිය. ඕනනම් ගෙම්බට ෂේප් එකේ යන්නත් පුළුවන්. තාදෙනි අර එක පාටම ගෙම්බ අල්ලන්නේ නැහැ මේ ගෙම්බව නය අල්ලන්නේ නැහැ වගේ නික වැඩේ. උඩ නිදහසකුත් තියෙනවා. පොඩි පරතරයක් තියෙනවා. ටර්නින් පොයින්ට් එකක් තියෙනවා. අන්න හරි මිසුත්තනේ අම්ම පල්ල ඈ ටර්නින් පොයින්ට් එකක්. කොතනද? අන්න හරි නෑ අපි රහතන් වහන්සේ කියලා කියත හැකි. සම්පූර්ණයෙන්ම රහතන් වහන්සේ කියන්නේ මේ මට්ටම සම්පූර්ණයෙන්ම ඉන්නවා. එයාට මේ ලෝකෙ ගැන හිතේ තියෙන දේ වැඩක් නෑ. අම්මා තාත්තා ගැන හිතේ දේ වැඩක් තියෙනවද? පන්සල ගැන? ගන්නේ නෑ. සතෙක් හම්බෙන්නේ නෑ, පුද්ගලයෙක් හම්. හැබැයි ලෝකයේත් එක්ක ගනුදෙනු කරනකොට ඒ ස්වභාවය ගන්න පුළුවන්. නැත්තම් බෑනේ. සම්මුතියක් තියෙනවා. සම්මුතියින් එක වෙනම දෙයක්, අර මානසිකාරී ඉන්න එක වෙනම ස්වභාවයක්. අවස්ථා දෙකක් එතකොට තියෙනවා. රාතුන් වහන්සේගේ සැබෑ ස්වභාවය. ඔව්. ඔව් ඒක තමයි. එතකොට අනේ අතාරිනවා කියන්නේ මොකද්ද? අර ඒ අරමුණෙන් දෙයක් ඇතුලේ හැදුවේ නෑ කියන එක. කුටිම කියනවා නම් පුද්ගලෙක් හම්බුනේත් නෑ, සතෙක් හම්බුනේත් නෑ, යමක් හම්බුනේත් නෑ. ඉතින් ලෝක සමුදයක්ද? නෑ ලෝක සමුදයක් නෙමෙයි එතන. හරිනේ? ලෝක සමුදේ වෙන කාරණේ වුණා. ඒක හරි අර ධර්මතාවයක් විදිහට ලෝකේ හටගත්තා. හැබැයි ඒක අර මේ අවිද්‍යාවෙන් ලෝක සමුදේ වුණා කියලා කියන්න බෑ. බෑ බෑ සටහනක් විදිහට අවුන් කරන්න බෑ. ඒතර බැඳිලා ඉවරයි. ඔව්. හැබැයි රහතුන් වහන්සේට එනවා. හැබැයි උන්වහන්සේ දන්නවා මේක සටහන හදාගත්ත නුවණින්ම එදිරයි තියෙන්නේ. අන්න එක. ඒක. ඔව් භූමියක පිහිටන තැනක් නෑ. දැන් ආලෝකයේ වැටුණට පස්සේ ආලෝකයේ වැටෙන තැනක් හිටියොත් ආලෝකෙ පිහිටනවනේ. ආලෝකයේ වැටෙන තැනක් නැත්තා. ආලෝකේ එනවා. පිහිටන භූමියක් නැත්තා. වැඩක් නෑ. ආන්නේ වගේ තමයි. උන්ට පිහිටන්න භූමියක් නැහැ. පිහිටන්න විදියක් නැහැ. ඇයි ඒ? අවිද්‍යා භූමියක් නැහැ. පිහිටන්නේ නැහැ. ඒක. හරි. දැන් මට මෙතනදී කියන්න ඕන කම තිබුණේ මෙන්න මේ වගේ අවස්ථා දෙකක් තියෙනවා මනස ක්‍රියාත්මක වෙනකොට. මනස ක්‍රියාත්මක කරන මේ වගේ අවස්ථා දෙකක් තියෙනවා. අපේ නම් මේ දෙක චන්ද රාගයෙන් බැඳිලායි තියෙන්නේ. තෘෂ්ණාවෙන් බැඳිලායි තියෙන්නේ, සංයෝජනය වෙලායි තියෙන්නේ. මේ දෙක අතර වෙනසක් නැහැ. ඇදිලාම යනවා ඉති. බන්ධන වෙලාමයි තියෙන්නේ. එහෙනම් යෝනිසෝ මනසිකාරය දැම්ම මොකද්ද වෙන්නේ? මෙන්න මේ බන්ධනේ ටික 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 මොකද්ද වෙන්නේ? කැඩෙනවා. හරිනේ? පැහැදිලිද? අහ ප්‍රශ්නයක් නැහැ. රූපේ ප්‍රශ්නයක් නැහැ. චක්කු විඥානයේ ප්‍රශ්නයක් නැහැ. මේ තුන්දෙනා ඇදලා බැන්දොත් ප්‍රශ්නයක්. බන්ධනේ වුණොත් ප්‍රශ්නයක්. හරි නේද? නැත්නම් රාතුන් වහන්සේලාගේ ඇහත් තියෙනවා. ඇහැට පේනවා. හැබැයි ඇහැයි රූපයයි අතර බැඳීමක් නැහැ. අන්න හරි. ක්ලේශ පරිවරණ නැත්නම් මේ බැඳීම නැහැ. මේ චන්දරාගය මෙතන පිහිටන්නේ නේ. ඔව් අපේ තියෙනවා එක්තරා බැඳීමක්. අපේ තියෙනවා එක්තරා බැඳීම. මෙතර බැඳීමක් තියෙනවා. අභ්‍යන්තර බැඳීමක් අපේ තියෙනවා. ඒ කියන්නේ පංචද්වාරයේ මනෝද්වාරයට කෙලින්ම මේක නිත්‍ය බැඳීමක්ද කඩන්න පුළුවන් බැඳීමක්ද? කඩන්න පුළුවන් බැඳීමක් කියන එක තමයි වටින්නේ. මේ මේ බැඳීම පංචද්වාරයේ මනෝද්වාරය අතර තියෙන සම්බන්ධය කඩන්න පුළුවන්. ඒකයි යෝනිසෝ මනසිකාරයෙන් ක්‍රමිකව කරන්නේ. යෝනිසෝ මනසිකාරයෙන් මොකද කරන්නේ? ක්‍රමිකව ටික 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 ඔක කඩනවා. සම්පූර්ණ කරලා පස්සේ මොකද වෙන්නේ?
මේ පැත්තට එන්න පුළුවන් හැබැයි පිහිටන්න භූමියක් නැහැ. අපිට වගේම කතා කරන්න පුළුවන් රහතුන් වහන්සේලාට හිතන්නත් පුළුවන් හැබැයි ඒ බව කර්ම භූමියක් සකස් වෙන්නේ නැහැ. ඇයි ඒ? සත්පුද්ගල ද්‍රව්‍ය වස්තු හම්බ වෙලා නැහැ. නিত্য සුඛාත්ම හම්බ වෙලා නැහැ. මධ්‍යම ප්‍රතිපදාවක පිහිටියොත් ඒ වෙලාවේ අන්න ඒ ඒක ගන්න බෑනේ. ඒකයි මේ කියන්නේ. ඒ කියන්නේ ලෝකෝත්තර සම්මාදිට්ඨියේදී කර්මය කරන්නෙක් විපාක දෙන්නෙක් නැත ලෞක සම්මාදිට්ඨිය ඇතුළේදී. ඒ ඒ ඒ ප්‍රතිපදාව තුළ ඉන්න පුළුවන්. ඒකයි මේ කියන්නේ. හරි. දැන් ඔන්න ගිය සතියේ පාඩම නතර කරපු තැන ඉඳන් පන්ති පාඩම පටන් ගන්නයි යන්නේ. දැන් මේ එක එක පන්තිවල එක එක විදිහට කියා දෙන්න ඉතින් හොඳේ. මේ එක පන්තියක් එක පන්තියකට සමාන නැහැ. හරිද? එක එක පන්තිවල එක එක එකම දේ විවිධ විදිහ. ඈ? ආ ඒක තමයි. දැන් මේ හෑන්ඩ් බිල් ටික කොහමද රංග මහත්තයා අපි දෙන්නේ? ඔව්. මේ මේක රංග මහත්තයා මෑනුවල්ස් වල පූජා කරන ටික අනිත් කටියටත් දෙන්න. එතකොට මේක මේ සුදුසු පරිදි ඕගොල්ලෝ යාළු මිත්‍ර අතර දෙන්න. හැබැයි මේක බෙදන්නම් ඔයාලා බෙදන්නත් එපා. පැහැදිලි නේද? ඇයි? ඈ? ඕ ඒක නිසා පරිස්සමින් මේවා මුදල් ගෙවලානේ තියෙන්නේ ඉතින් හැමෝම පොදුවේ. මත එහෙම නේද ඔක්කරේ දැන්? ආන්න එක තමයි. ඒක නිසා ඔව් වීසි කරන්න එපා. මේවා ප්‍රයෝජන ගන්න ඕනි. අනාර දැන් එතකොට මම ආයි කියන්නේ නැහැ ඔයගොල්ලන්ට. එතකොට දැන් පොයේ දවස් වලට මේ මේව අරන් ගිහිල්ලා බෙදලා ඒව කරගෙන යන්න ඔක්කොම ටික හොඳ කැප වෙන්න. හොඳයි. මෙන්න මේක අහගන්න දැන් සාදුකාරයක් දෙන්නකෝ. දැන් මේ ක්‍රමවේදයේදී සර්වඥාන්සික ධර්මයේදී අපිට ටිකක් කරන්න තියෙනවා දීලානේ. අපි ඒ ටික කරන්නයි තියෙන්නේ. මොකද්ද අපිට දීලා තියෙන ටික? යෝනිස මනසිකාරයට දා අපි දැන් දාලා තියෙන මේ විදිහට අපිට තියෙන එනේන අරමුණ අන්න හරි එනේන අරමුණෙන් නේද ලෝක සමුදයක් නොවන විදිහට නේද අවිද්‍යා මූලයට යන නොවන විදිහට නේද අපි අරමුණ එනවා අපිට මෙනේ වෙන්න ඕනේ ඒක අනිච්ච දුක්ඛ අනාත්ත විදිහට ඒ ඇති ඒ තෙන්දී මේ ඔක්කොම මතක් කරලා දොස්තර මහත්තයා බෙහෙත් දුන්නා වගේ තමයි දොස්තර මහත්තයා ලියනවා පෙනඩෝල් පහයි මන් දන්නේ ඔන්නෝම ලියනවනේ අන්නේ වගේ තමයි අනිච්ච කියලා වැටුණා නම් අර ඇතුලෙන් තමයි මේක අපිට දීලා තියෙන්නේ. පැහැදිලිද නේද? ඒ කියන්නේ එහෙම පුරුදු කරලා පුරුදු කරනකට පුරුදු කරනකට අපි යන්නේ ක්‍රමිකව කොහොමදද? ලෝකය ලෝක සමුදය කියන එක ලෝක නිරෝධය බවට පත්වීම පිණිස යන්නේ. ඒකෙදි අපිට ඇත්තටම වෙන දේවල් මෙනෙහි කරන්න එපා. දැන් පන්තියේදී දැන් අර මිස් කෙනේ පන්තියේ ප්‍රශ්නයක් යවුවා රහතුන් වහන්සේලාට මේක කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඒක පන්තිය ඇතුලේ දැනුමට කතා කරන්න අපිට පුළුවන්. හැබැයි භාවනා විදියව මෙනෙහි කරන්න ඕනි නැහැ. හැබැයි පන්තිය ඇතුලේ අපිට කතා කරද්දී රහතුන් වහන්සේලාගේ ධර්මතාවයක් විදිහට මේවා කොහොමද සිද්ධ වෙන්නේ කියලා. හැබැයි පන්තිය ඇතුලේ එහෙම කතා කරාට ඒවා භාවනාව සඳහා යොදා ගන්න දේවල් නෙවෙයි. භාවනා සඳහා යොදාගන්නේ මොකද්ද? එනන අරමුණ මෙනෙහි කරනවා. නැත්නම් එතන අත්‍තරම කරන්නේ අනාගතයේදී චේතනාවට අනුව මෙනෙහි වෙනවා. කකුල උස්සනවා නම් උස්සන බව දන්නවා. අඳුම අදිනවා නම් අඳුන අදින බව දන්නවා. චේතනාවට අනුව මෙනෙහි වෙනවා. 100. ඒවා ඕගොල්ලන්ට මනාවකට වැටේ.
ඇතුලෙ මේ කියපු ටික ඔක්කොම යෙදිලා තමයි ඒ තීරණේ අරන් නැත්තම් ගන්න බෑ. ඕගොල්ලන්ට තේරෙන්නේ නැහැ මේ මානසිකාරේ මොනතරම් බලවත්ද කියලා. ඒකට උදාහරණයක් තමයි මං කිව්වේ. දොස්තර මහත්තයා කාලයක් තිස්සේ ඉගෙනගත්ත දේ මොහතකට ප්‍රත්‍ය වෙලා තමයි එයා බෙහෙත් ටික දෙන්නේ. ආන්නේ වගේ අර අපි දාගත්තු ධර්මතා ටික මොහතකට ප්‍රත්‍ය වෙලා අපිට එනවා අනිත්‍යයි කියලා. ඒ වචනෙන් එන්නේ එච්චරයි. ඒ ඇති. ඒක තමයි ඕනේ. අනිත්‍ය කියලා ආවනම් ඒක සද්දයක් වෙලා නැහැ. ඒක බල්ලක ඇගහලා වෙලා නැහැ. ඒක මලක් වෙලා නැහැ. අන්න ඒකනේ. එහෙනම් ලෝකයේ සමුදේ වීමක් ගැන කාරණයක් නැහැ මූලිකවම. යම් මට්ටමකට වෙනවා. සියුම් සියුම් ඉදිරිය එහෙම නෙමෙයි. ඒක තමයි මූලික කාරණේ. පැහැදිලිද? හැබැයි අපිට අපි දැන් අපිට පන්තිය ඇතුලේ කතා කරන්න පුළුවන් කොහොමද මේක සහතුන් වහන්සේලාගේ වෙන්නේ එහෙම අපිට එහෙම කතා කරත හැකි. මේ සිද්ධාන්ත විදියට. එහෙනම් මේ භාවනාව කරනවා කියන්නේ සිද්ධාන්ත මෙනෙහි කරන එකක් නෙමෙයි. ඔව්. දැන් මම කියා දෙන්නම් ඕගොල්ලන්ට මෙන්න මේ කාරණේ අර මේ සහපු නිසා ඒක මාත්‍රකාව මෙන්න මෙහෙමයි. දැන් මතක තියාගන්නට ඕනි අවිද්‍යා මූල පරිසම්පාදයේ තියෙන අංග 12ක ඒක දන්නවනේ ඔයගොල්ලෝ. හරි නේද? මේ අංග 12න් තින්නම් සංගති පස්සෝ කියන කාරණේ වෙනව නේද? තින්නම් සංගති පස්සෝනේ. තින්නම් සංගති පස්සෝ කියන කාරණේ වුණා නම් ජාති දරා මරණ වෙනකම් මේ ඔක්කොම ක්‍රියාත්මකයි දෙයියනේ. අවිද්‍යා පත්‍ය සංඛාරා වුණා නම් මේ ඔක්කොම මේවා මැදදි කඩන්න බෑ. එක වෙලා ඒ කියන්නේ එහෙම එකක් තියෙන්නේ මේක ඇතුලේ. හැබැයි දැන් රහතුන් වහන්සේලාට වේදනාවෙන් පස්සේ එන්නේ නැනේ තණ්හාව. ඒ මේකට අදාළ වෙච්ච දෙයක් නෙමෙයි. ඒ කියන්නේ උන්වහන්සේලාගේ වේදනාවත් නිරෝධයි, පස්සයත් නිරෝධයි, අවිද්‍යාවත් නිරෝධයි, සංකාරයත් නිරෝධයි, මේ අංග 12ම නිරෝධයි. ඒකට තමයි වේදනාවෙන් කැඩෙනවා කියන එකක් උන්වහන්සේලාගේ කියන්න බෑ. අපිට කියන්නත් බෑ. මොකෝ වේ? අවිද්‍යාව මුල මොන පදෙන් අහවත් මුළු එක පදයක් ආවා කියන්නේ මේ අංග 12ම එනවා. එක අංගයක් නිරෝධ වුණා කියන්නේ නිරෝධයි කියන එකයි. ඒක එක වැලක් වගේ චේන් එකක් තියෙන. චේන් එක එක පුරුක්ක් කරනවා කියන්නේ ඔක්කොම මේ චේන් එක ගැන කතාවක් නෑ. චේන් එකේ තේරෙන නේද? ඒක නිසා දැන් රහතුන් වහන්සේලා කියන කතාවේදී වේදනාවට ඇවිල්ලා තණ්හ නොකර ඉන්න එක නෙමෙයි කරන්නේ. ඇත්තටම මේ සියලුම ක්‍රියාදාමයේ නිරෝධයි. ඒ කියන්නේ අවිද්‍යා නිරෝධා, සංකාර නිරෝධා, විඥාන නිරෝධා, නාම රූප නිරෝධා, සලායත නිරෝධා, පස නිරෝධා, වේදනා නිරෝධා තමයි. ඒ උනාට විඳිනවා. ඒ කියන්නේ ඒ විඳීම අවිද්‍යාවෙන් කරන දෙයක් නෙමෙයි. ඒකයි. පැහැදිලිද මිස්ටර්? දැන් කෙනෙක් අතන්දර. ඒ කියන්නේ ඒ ගණන් කතා කරන්නේ නැහැ. අර දැන් අපි කිව්වොත් මේ අවිවේදනාවෙන් නවත්තලා ඉන්නවා කිව්වොත් නිකන් මේ ටික නිකන් අර පෘථග්ජන ස්වභාවයක් වගේ. එහෙම නැහැ. සම්පූර්ණ මේ ක්‍රියාවලියම විද්‍යාව පහළල ඉවරයි. පැහැදිලිද? උන්වහන්සේගේ එකයි තියෙන්නේ. උන්වහන්සේගේ මුළු ක්‍රියාවලියම දැන් එනම් රහතුන් වහන්සේ නියෝජනය සඳහා ක්‍රමවේදයක් කියන්නේ කිව්වට පස්සේ බුදුහාමුදුරු කියන්නේ කොහොමද? රහතුන් වහන්සේ නියෝජනය කරන්නේ කොහොමද පිටකේ? අවිද්‍යා නිරෝධා, සංඛාර නිරෝධා, සංඛාර නිරෝධා, විඤ්ඤාණ නිරෝධා. ඒ කවුද? පණවන්නේ එහෙම. සම්මුතියට පණවන්න ගියොත් පණවන්න වෙන්නේ එහෙම. ඒ කියන්නේ එහෙම තමයි පණවන්නේ. ඒ කියන්නේ උන්වහන්සේලාට කොහොම මොනම හේතුව නිසාවත් ලෝක සමුදයක් අවිද්‍යා මූලයක් වෙන්නේ නෑ. ඕ අන්න හරි. ඒ අව්‍යාක් දැන් උන්වහන්සේලාට චිත්ත පහළ වෙනවනේ. ඒ චිත්තවල තියෙනනේ නාම රූප. ඒ චිත්තවල තියෙනනේ වේදනාව.
ඒවා තියෙනනේ සංඥාව මේ ඔක්කොම වැඩෙන්නේ අව්‍යාකෘත ගණේට ඒ ඔක්කොම වැඩෙන්නේ අව්‍යාකෘත උන්වහන්සේලාටත් වේදනාවක් පහළ වෙනවා ඒ වේදනාව අව්‍යාකෘතයි උන්වහන්සේලාටත් මේ වගේ චිත්තචෛතසික තියෙනවා ඒ ඔක්කොම අව්‍යාකෘතයි අපේව එක්ක කුසල් එක්ක අකුසල් කුසල් තුනත් ලෝක සමුදය අකුසල් තුනත් ලෝක සමුදය ආන්න රහතන් වහන්සේලාගේ නාම රූප තියෙනවා වේදනා තියෙනවා ඕ විදිහට චිත්තචෛතසික තියෙනවා ඒවා මොන මට්ටමේදී අව්‍යාකෘත කුසලුත් නෙමේ අකුසලුත් නෙමේ ඒවට තමයි ක්‍රියාසිත කිව්වේ පුස් බීජ වගේ ඒ කියන්නේ උන්වහන්සේගේ ඒ සර්වඥන් වහන්සේ කැමති නෑ බුදුහාම රහතුන් වහන්සේලාගේ ජීවිතය මෙහෙම කියන්නේ තින්නම් සංගති පස්සෝ පස්සපච්චා වේදනා නතර කරන් ඉන්නවා තණ්හා කරන්නේ නෑ කියලා මට්ටමින් කතා කරන්න බෑ ඇයි තින්නම් සංගති පස්සෝ කියලා එකක් යොදන්න බෑ තින්නම් සංගති පස්සෝ කියන්නේම ලෞකික පෘථග්ජන ලෝකයට අයත් ශෛක්ෂ්‍ය කතාවක් හරි අශෛක්ෂයන්ට ගහන්න බෑ ඒක ඔව් ඒකම ඒ කියන්නේ අවිද්‍යා මූලම ඒ කියන්නේ තින්නම් සංගති කිව්වා නම් මොකක්මද ලෝකයමයි බලන්න න්‍යායන්නේ සරච්චනසේ ආචාර්ය ඇයි උන්නාන්සයාගේ කුලකය බුද්ධ කුලකයට දාන්නේ නැහැ මොකද්ද අප්‍රියාපන්න ධර්මතාවයට දාන්නේ නැහැ තින්නම් සංගති පස්සු පස්සපච්චය වේදනා නැහැ හොඳේ මේ වේදනාව තියෙන තණ්හා නැහැ අපි තන් ඒ කුලයටවත් වෙන්නේ ඇයි එහෙනම් එහෙනම් සාමාන්‍යයගේ තින්නම් සංගතියත් ලෝක සමුදයක් මයි හරි තින්නම් සංගතියත් චක්කු විඥානයත් ලෝක සමුදයක් තමයි ඇයි එයා ලෝක සමුදය කියලා සම්පූර්ණ කාරණේ සිත්ස නොකරට එයා කැමති ෂේප් එකේ ලෝක සමුදයක් වෙනවට ඒකේ තියෙනවා කුණු ගතිය තියෙන හැබැයි කුණු නෑ කුණු වෙන්න පුළුවන් හැකියාව තියෙනවා කිලිටි වෙන්න පුළුවන් ලක්ෂණයක් තියෙනවා නොකිලිටි නෑ රහතුන් වහන්සේලාගේ චක්කු විඥාණය කිලිටි වෙන්නේ නෑ පිරිසිදු කිලිටි වෙන ගතියක් ඇත්තේ නෑ කිලිටු කරන්න බැ අපේ චක්කු විඥාණය කිලිටු කරන්න පුළුවන් හැකියාවක් තියෙන ඒකයි වෙනස අන්න හරි ඒකයි ඒක තමයි ස්වභාවය හරි හරි ලේසි මේම එහෙම ඉගෙන ගත්තට පස්සේ මේව තේරෙනවා එතකොට හොඳට දැන් ඕගලන්ට මේම තේරෙනවනේ හරි ලස්සනයි නේද බුදුදහම කියන එක පංචද්වාර මනෝද්වාර සිද්ධ වුණත් ලෝක සමුදය කියන කාරණයක් ඇතුළේනේ මේ වෙන්නේ. දිට්ඨි දිට්ඨමත්තන් වෙන්නේ එතනින් තමයි. ඒත් එතකොට වෙනමම අපිට වීති දෙකක් කියන්න ලියන්න වෙනවා. රහතුන් වහන්සේගේ වීති පෘථග්ජන වීති කියලා වීති දෙකකට වෙන්න ඕනේ. ආ ඒ දෙක කලවම් කරන්නත් බෑ. රහතුන් වහන්සේගේ වීතිය චක්කු විඥාණය කෙලස් සහිතද කෙලස් රහිතද? කෙලස් රහිතයි. කෙලස් බවකට යටත් වෙන්නෙම නෑ අපේක. සංකිලිට ධර්මතා කියන. කිලිට වෙන්න පුළුවන්. ඔව් ගැව්වේ නහරි තද ගතියක් දැනුණා ඔව් ඇත්තටම දුකයි නෑ ආන එහෙනම් ඒක අර පෘථග්ජනයේගේ වීතියක ප්‍රකාශ කරන්න හොඳ නෑ අද අර විදිය තමයි වීති යන්නේ හරිනේ බෑ ප්‍රකා අපි එතන කියන්න පුළුවන් වීතිය යනවා රහතුන් වහන්සේගේ වීතිය අපේ විදියක් නෙමෙයි එතකොට අන්න හරි එතන කාය විඥාන එතන ඔව් එතන ඔව් අන්න හරි එතකොට
itu kuda me, eh mugulan maharatan mati itu dunia kaya winjani. Kaya winjani mana? Ditte mat, nene, eh mrute mat ta. Mrute mrute mat. Mo, winimak, pamanai, kau udah gawe, mata dokke gawe kau udah. Entar gian mana, mana tuar orang tuar gianan menghiden lagi. Anhar, ini mungkin, nene, ini kian nih. Tokka deyak vela ne tokka yamak une ne apita nan aa mata wenna aran tokka ma thamai mugge mugge kawuda yako mata tokka yanne ka eh api nanda agena unge amma lage taatta lage kælit ayin karala e mokak unada tokka tokkak una tok rahatun wahanse de mokak dune Tokka mukak vitarada mruta mrutayak vitarai danimak vitarai deyak une yamak une pudgalayek visin karalada deyak ko satek visin karala deyak ko une ehema una nan samude vela ai sankalpayak hadala tera neda Eki ane ser tokka kena tapi to widir dino ni atra mi hamata main non. Api e una te tokka na ma au di te kete ne. Hari. Oh. Oh. Oh, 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 Kalla tiyenne mokadda? Nirodhe. Kaade tikak therenne? Sampurnama kathawa waradini. E sankalpa waradi. Hondai. Den ahaganna. Mata peena gyanata issara nan gahanna thitila thiyena. Eka ne dangi, dangi ani isara, hondai, ahagan, ahagan, dang api, ahagan, dang api dano pancadwari, aramuna gatta, harneda, pancadwari ke vitiya, harneda, ona deke yanawa. Me gatta warna aramuna ganna warnayak warnayak aave hata rupayak aave neda devani aramuna neda kiyanna meka atita warnayak widiyata gannawa ehema neda atita warnayak widiyata gannawa neda tungeni vitiya naththa devani manodharaka vitiya neda ekat atita warnayak thamai sanyawa balawat hatharawini eke Makade arta prakjaptiya neda arta prakjaptiya kawa neda pasani witi yana kota nama prakjaptiya villa honda ta sudu sui muka kiranda de loka samudea patangan na honda ta masuda na mekiani ada metana indan tamai karma pata hadani Eking kian ne palaweni ma witi eng karma pata hadun wakire kene mi kian. Ara mama kiwane. Duana kene patanggata mohote diwa peta kilometer ganeng adala wegen duno wate. Netang kramika wawege wedi karna wate. Kramika wedi wedi kala duana kene atara wena kote. Ai wege aduin. Ane wage metana indam patanggata. Kar wege wedi karna ekian ne. ඇත්තටම මේ වීතියෙන් පස්සේ මෙන්න මෙතන ඉඳන් සුදුසු පරිදි මොකද කරන්නේ
මේ කර්මය හොඳට උපාදානය වෙලා මොකද වෙන්නේ ඊට පස්සේ ඊළඟ වීති වලින් දැන් ඇත්තට මේ උපාදානය කර කර හැමදාම හිටද හැකිද නෑ මොකද වෙන්නේ ඒකත් ඒකත් අනිත්‍ය භාවයට පත් වෙන එහෙමයි තියෙන හිත දැන් අපි කියමු කෙනෙක් කෙනෙක්ට ආසාවක් ආවා ආසාව ටික ටික වැඩි වුණා එහෙම නෙවෙන්නේ ඊට පස්සේ මොකද වෙන්නේ ටික වෙලාවකදී හැම තිස්සෙම ආසාවෙන් ඉන්නේ නෑ ඒක මොකද වෙන්නේ නැති වෙලා යනවා නේ දැන් කෑමක් අපිට මේසෙ දින කනකම් සීයන්නේ නැහැ කනකොන ආසාවෙන් කනවා දැන් ටික වෙලාවක් කරන් මොකද වෙන්නේ ඒකේ පාවල යනවා නේ ස්වභාවිකව මේකනේ ලෝකේ හැටි ආන්නේ වගේ හැම වෙලා යනවා ඒ වගේ එහෙනම් මෙන්න මේ පස්වෙනි හතරවෙනි මනෝද්වාර වීතියනේ පළවෙනි මනෝද්වාරක වීතිය පළවෙනි මනෝද්වාරක වීතිය දෙවෙනි මනෝද්වාරක වීතිය තුන්වෙනි මනෝද්වාරක වීතිය හතරවෙනි මනෝද්වාරක වීතිය වෙනකොට මොකද්ද වෙන්නේ? ඔන්න යා බලවත් වෙනවා හරි නේද? හරි. එහෙනම් මේකෙත් තියෙනවා ජවන් හතක්. හරි නේද? මේකෙත් තියෙනවා ජවන් හතක්. මේකෙත් තියෙනවා හතයි ජවන් මේකෙත් තියෙනවා හතයි ජවන් මේකෙත් තියෙනවා හතයි ජවන් හරි නේද එහෙනම් මෙන්න මේ ජවන සාමාන්‍ය මෙන්න මේ මුල් ජවන් 28ම කර්ම කර්ම ගණන් අයින් වෙන්නේ නැහැ මෙන්න මේ ජවනයේ ඉඳලා මෙතන ඉඳලා කර්මපත වෙන්න සූදානම්. ඔව් නමුත් මෙතනත් කර්මයක් තියෙනවනේ මිස් එකයි කිව්වේ. ඒකයි. එහෙනම් විපාක විදියට ගත්තොත් එහෙම මෙන්න විපාක වට්ටේ ආරම්භය විපාක වට්ට හනේද? මෙන්න එතකොට ක්ලේශ වට්ටයි කර්ම වට්ට දෙකම එකට නේ යන්නේ අයින් කරන්න බෑ වට්ට හරි නේද හරි එතකොට මෙන්න මේ විදිහට තමයි මොකක් වෙන්නේද ඔව් එතකොට දැන් අපි බලමු මෙන්න මේ කාරණේ තමයි අතිශය වැදගත් අපි පළවෙනි වීතියකින් සත්‍යයක් හම්බ වෙන්නේ පළවෙනි වීතියෙන් ලෝකේ එක්තරා විදිහට සත්‍යයක් හම්බ වෙනවා මේක සත්‍යයක් මේක අසත්‍යයක් කියන්න බෑ මේක සත්‍යයක් නේද ඇයි සත්‍යයක් උනේ ඔව් පරමාර්ථ විදිය දැනගත්තා වර්ණය නිසා වර්ණ සංඥාව විපල්ලාස වෙලා නැහැ වර්ණ සංඥාව මොකද්ද වර්ණ සංඥාව විපල්ලාස වෙලා නැහැ එහෙනම් ක්‍රමානුකූලව මෙතන ඉඳන් මොකද්ද දෙවෙනි එක විපල්ලාස වෙලා නැහැ මෙන්න මෙහෙම යනකොට මොකද වෙන්නේ විපල්ලාස වීගෙන යනවා විපල්ලාස වෙනවා මේ පැත්තට යනකොට ක්‍රමානුකූලව විපල්ලාස වෙලා මේ හරිය වෙනකොට මොකද්ද වෙන්නේ මෙන්න මෙතනදී රතු මල හරිනේ මෙතන්දි මේ හරි කවුද බලේ මල කිව්වේ ඔනේ දැන් පයින්නෝ ඉති මං කිව්වද මිස තේරුනේ නෑ නෑ මොකක් තේරුනේ ඒක නෙමෙයි මං කිව්වේ මෑණියන් වහන්සේ හොඳට තේරෙනවා. සමාව දෙමු. මිස්ස තියෙන මතර දෙක ගෙතු කරගන්න විතරයි. ගෙදර කියලා ගෙතු කරගන්න.
ඇත්තටම වර්ණ කිව්වට මේ රතු හම්බෙන්නේ මේ වර්ණ සංඥාව මේ වර්ණ සංඥාව විපල්ලාසු වුණාට පස්සේ තමයි රතු හම්බුනේ රතු කියලා වර්ණයක් එළියේ නැහැ රතු කියලා එළියේ හම්බෙන්නේ නැත්නම් මොකද දන්නවද ඒ හම්බේන මෙතනින් වර්ණ සංඥාව උපදවන්න හම්බෙරන අවකාශයේ කලාපයක් ඒ කලාපයේ වර්ණය නැමැති උපාදා රූපය සමුදේ වෙච්ච දෙයක් ඒ මොහොතේම අකාලික දෙයක් අකාලික දෙයකට කොහොමද රතු කියන්නේ අපි හැමදාම රතු ඔක්කොම එකතු කරලා පොදු රතුවක් කියන්නේ අපි අපි ළඟ රතු කියන ඒවා පොදුයි මේකත් රතුයි අරකත් රතුයි ඒකත් රතුයි මේකත් රතුයි හැබැයි රතු කියන ධර්මතාවයේ අවකාශය ඉපදෙන්නේ කොහොමද සංඥාව ඉපදෙන්නේ කොහොමද වර්ණ සංඥාව ඉපදෙන්නේ වර්ණයේ ඉපදෙන්නේ කලාපයේ අකාලිකව ඒක ඉපදිච්ච මොහොතේම මොකක් වෙනවද නැති වෙනවනේ අපි මෙහෙන් අරන් මොකක් කරනවද සංඥා විපාසලාස කළා රතු කියලා හදනවා ඒ කියන්නේ අපිට ඉතින් රතු හම්බේනෝ ඇයි මේ එළියේ හම්බෙච්ච දේ මේ එළියේ හම්බෙච්ච දේ ඒ මොහොතේනේ හම්බු වෙන්නේ ඒකයි මේ වරද කියන්නේ මේ වරද හරිම සියුම් නිට්ටිය කිව්වේ ඒකයි එතනමයි භවය මෙතනම භවය මේ ඇයි මේ රතු මොනවා වෙලාද නිච්ච වෙලා මෙතන හම්බුනේ වර්ණය වර්ණය පරමාර්ථ ධර්මය අකාලිකයි ඇයි තියෙන දෙයක් මේ ලෝකේ නැහැ හැම දෙයක්ම මොකද්ද වෙන්නේ අනිච්ච ධර්මතාවයකට කොහෙද නිච්ච සංඥාව අනිච්ච ධර්මතාවයකින් කොහෙද නිච්ච සංඥාවක් ඇදින්නේ ඔක්කොමත් ඒෙන් උපදින සංඥාත් අනිච්ච වෙන්නේ නැප එන වර්ණයේ මොන සංඥාවක් වෙනවද අනිච්ච සංඥා ආන්න බුදුහාමුදුරෝ පළවෙනි දේශනාවේදී දේශනා කරනවා මම කවුද කියලා දම්සක්පවතුන් සූත්‍රයේදී බුදුහාමුදුරුවෝම දන්න එක එක්කවත් වැඩේ කරගන්නේ නැහැ එක එක් හරි සෞතමේ ඥානය ගන්නවා හැබැයි වෙන වෙනම පස්සේ මොකක් කියන්න උනාද ඈ විශ්ලේෂණය කරන පුද්ගලයන් තනි කරගෙන වෙන වෙනම දර්ශනා කරන්න ගියා අන්තිම සම්පූර්ණ වෙන මොන දේශනාවෙන්ද අනත්ත ලක්ෂණ සූත්‍රය වෙන වෙනම පෙන්න දෙන්න සිද්ධ වුණා මේ වෙලාවේ අනත්ත ලක්ෂණ සූත්‍රය විතරක් නෙමෙයි කියන්නේ නැත්තේ ඔය විදිහට පෙන්වන්න නැති අපිට කිව්වේ ගාථා ටිකක් විතර ගාථා විස්තර අපිට ওই ගාතාවෙන් ඉඳන් අපිට විනාඩි ගානකින් ගීත හැගිනේ එතකොට විනාඩි ගානද තනි කළ කියා දුන්නේ බුදුහාමුදුරුව මේ අර එක්කෙනෙක් වල්ලාගෙන තනි කළ දවසක් ගානේ එක්කෙනෙක් යවනවා වෙන තැනකට අනිත් එක්කෙනෙක් තනි කරගන්න යාට කියන ඔන්න යාව සෝවාන් සකෘදාගාමි අනාගාමි අරිහත් කරනවා එහෙමනේ කලේ ඒ එතකොට දවසක්ම කියන්නේ නැති නේද කොහොමද කියන්නේ නැත්තේ මේ විදිහට විග්‍රහ කළා කියන්නේ නැති උඹ හිතන්න එපා මෙන්න මෙහෙමයි මේ නිච්ච සංඥාව කියන්නේ මෙන්න මේ වගේ මේ වගේ මේ අකාලිකව හැම වෙන දෙයක් මම අපි ඇතුලේ දාගෙන තියෙන්නේ කොහොමද නිත්‍ය කරන්නේ මේක හරි සියුම් මේ මම මේ ඔන්නඩර සියුම් වල්ලන්න යන්නේ නැහැ මෙතන තමයි සියුම් භාවය තියෙන්නේ මේ අකාලික දෙයක් මේ මේ වර්ණ සංඥාව අනිච්ච සංඥාවක් වෙනවනේ මෙතන අනිච්ච නා හැබැයි මෙහි නිච්ච සංඥාව වුණා අන්න ඒව විග්‍රහ කළා තමයි අනත්ත ලක්ෂණ සූත්‍රය දේශනා කරන්නේ එතකොට තමයි අරියත් තත්වයට පත් වෙන්නේ බලන්න බලන්න සරච්චන ආශාරය නේද මේකද වෙන්නේ නැත්තේ මොකද දම්සංසප්ප සූත්‍රය කියන එක බුදුහාමුදුරු උත්සාහ කළේ බුදුහාමුදුරුවන් කවුද මම භාවිතා කරපු ක්‍රමවේදය මොකද්ද කියලා කියන්නේ ඒ වෙලාවේ එතන උත්සාහ කරන්නේ නැහැ කාවවක්වත් රහත් කරන්න පොදුවේ කිව්වා මම බොලාට මෙතෙක් කල් කියලා නැහැ මම බුදු නැහැ කියලා මම බුදු නැහැ කියන එක මම විග්‍රහ කරන්නේ මෙන්න මේ වගේ පෙර බුදුවරුන් සෑම කෙනෙක්ම දේශනා කරන්නා වූ දම්සක් පැවතුම් සූත්‍රය දේශනා කරලා කියලා මොකද අවිජහිත ස්ථානයක් අවිජහිතය කිය කවදාවත් වෙනස් නොවන තැනක් මම මෙතන පෙර බුදුවරුන් මෙතන තමයි මේක කලේ කියලා අවිජහිත ස්ථානයක් තමයි තෝරගන්නේ නේ අවිජහිතයි උදවාදී ආන දර්ශන ඥානය පහළ වුණා කොණ්ණඤ්ඤර අඤ්ඤා කොණ්ණඤ්ඤ නංගන කොණ්ණඤ්ඤ උනා
mang oy katha kiyanne hari keti e athi neda miss miss la dannawanne thing o anya konnanje una natha mewa kiyanne wenna katha katha kar kar kiyanne hari dan mata kiyanne akalikawa hambeccha dharmatave avakashe akalika nan koheda bolaw niccha sanyawa enan kawada hari dawasaka me sanyawa aniccha sanyawa wenaturuma upadinne lokeyai loka samudayai avidya mula paticcha samuppadeyma tama meka aniccha sanyawat bawata pariwarthana ona ena okkoma sanya athulen aniccha sanyawa nan goda naginne eya mokak kelada Oke ini udah lah, koi batin mati ya tadi. Ah itu. Eh? Oh, ini kan begitu ya nih. Walaupun mana terang tak kira, atte hari. Dengi he nang. Menna metana warna sanya mat tino nang vipalla asa nokarama ya sanya agatta. Me? Ini kan mang ke satya khambuna warna sanya mat iya. Pelan aja. Habis ya ke manusia kesubahave Kalian mitra kasrukalan ya, mitek kal. Papa mitra sewan ya, tama ya itu. Kalian mitra kini swabhavya hambelan ya, enang ya itu hamba damat tenni. Sudu supari di, red flower ho, ratu mal tama. Demelin kian mukad? Eh? Siwa mul? Apa ya kita unda honda itu demelin dah nomi tiat. Tirani, nama menas kelani meti enne hebe, demala danne unan. Eh, mangi tinggal dengan, mati itu sanya udik dengan ad bani. Oh, tiap sanya udik lain ni. Hari, deng ratu malah hambu ada. Dan ratu malah hambu na kian ni, eliyeti ena deyak kian. Tamangi bahasa ali. Eliyetiyena paramata dharmatavayakata yata hambela thiyena yamkisi deyak vastuwak. Hari? Harida wedida? Mokadda ekata kiyanne? Bhavaya. Bhavaya. Upadanayat hari nadda? Kamanne. Sankara. Hari. Avidya paccaya sankara harida? Hari angga dolaha hari kayak mikir loka samudhi arnen deyene me wat ekka loka samudhiyak wenna vidiyak na kalaatrema me aramunut ekka kalaatrema me aramunu mona sanyawada aithi Warna sanyawa kiyanne mona sanyawada metan dina? Anicca? Anicca sanyawa metanta nam warna sanyawa tamai. Aayi mala dakkama hambenne e warne meda? Apita nam hambenne e malamai hita patte. Aha patten aayi mokadda? E mala hambeccha welawama e ahai e vinyanayai e warnai okkoma ithuru nathuwama hatagena Nah, ayah balik ke dalam bini makan. Eka dan netu mehenda agatta. Tiada malak itu. Eh nang, orang dua arah kiat makai, orang dua arah kian orang nokai. Orang agatta eliing, eliing awa itu lete. Orang hendu awa malah, orang damma eliing. Damma at hambeni meliing, ratu mal. Dan ya itu tiennya muka itu ratu mal. Oke, teman mata tien, tuh teman mata tien ini, oh ya ti, oh itu teman mata tien ini, oh itu ada tien ini, tiennya itu, oh ya tiennya swabhava ya, jiwite saman ni vidir dagan. Menne mihimai mihimai wenne kiyala. Oyita wada bhavanawak awashya ne. Oya dan penone datta.
ඇතුලෙන් ඕක හැදි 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 යන වෙනුවට අපිට මේක තියා එකක් තියනා වගේ පේනවා අර නේද ඉතින් ඕක ජීවිත අත්දැකීම් වලින් ඕක දැක්කනම් එයාට හම්බ වෙනවා නිවන ඔව් උපම් මිලා යටි යතයි දැන් මේ ආයෝතය අනිහස්ස ඔව් අන්නත දිනවා ඔව් අන්න හරි ගහේ මල මල් කඩ මම කියන්නේ මල් මල ගහේ තියද්දී පූජා කරන්න පූජා කරමු වාත් ලක්ෂණේ වඩා ගැටලුවන්නේ එරණි ඒගොල්ලන්ගේ ওই ප්‍රතිපදාවෙත් යම් යම් සංගවුණු කොට සිද්ධ වෙයි ඒවා වෙනවා එමේ යනකොට කාලයක් අවබෝධ වෙනකොට සම්මතයට කරන දේවල් සම්මතයට කරන අතරතුරේදී හිත ඇතුලෙන් හිතන මම මේ මොකටද මේ එහෙම කරන්නෙත් කියලා හිතෙන්නට පුළුවන් ගලන් ගන්නත් එපා අයියේ ඒකට කමක් නැහැ අපිට අදාළ නැහැ හොඳයි දැන් මොකද්ද දැන් තේරුණාද ලෝක සමුදය තේරුණාද ලෝක සමුදය කියන වෙන එකක් නෙවෙයි මේ වගේ සිතුවිල්ල හට හටගනි අන්න හරි එද එහෙනම් මේ මොකද්ද ක්ලේශ ධර්මතා පෙර සංඥා එකතු වෙලා පෙර භවයේ පෙර සංඥාව නේ රතු කියන්නේ මොකද්ද පෙර සංඥාව කියන්නේ හඳුනා ගැනීමව හඳුනා ගන්නවා සහ පස්සේ හඳුනා ගන්න භාවිතා කරන දෙයක් අපි මම හිතා චිත් සයිසික මෙහි කරේ නෑ නේ කමන්න නැති තව කල් දිනන හරි සයිසික කරන්න ඕනේ ඔයගොල්ලන්ට ටික අතෑලා තියෙනම හරි ඒක බලමු හරි එතකොට දැන් මේක තේරුණාද මේ මට්ටමින්ද මෙන්න සත්‍ය මෙන්න ක්‍රමානුකූලව සත්‍ය ක්ලේශ ධර්ම නිසා අසත්‍ය කරා ගිහිල්ලා මෙන්න සංකල්පය සම්පූර්ණ වුණා මෙන්න සම්පූර්ණ වෙච්ච සංකල්පෙට ඇලෙනවා ගැටෙනවා මුලාවටපත් වෙනවා ඒකත් ධර්මතාවයක් විදිහට නිට්ටිය නෑ අනිත්‍යභාවයට ගිහිල්ලා තව සිතිවිල්ලක් එනෝ මල හරියන්නේ මල් ගහ තේරෙන්නේ ඒ විදිහට අනාත්මීයව අක්‍රමවත්ම තව සිය දහස් ගානක් චිත්ත විදි මේකට අදාළව පහළ වෙනවා අපිට මල ගැනම හිත දෙයක් දන්නේ වෙලාවකට මල් නටුව ගැනත් හිතෙනවා වෙලාවට හිතෙනවා මල ඉඳලා දින පොළව ගැන ඉතින් මල මල ඉතින් මොහේ විකාරනේ අපිට සිතුවිලි එන්නේ මන්නම් මට නම් එහෙම ඔයගලන්ට කොහොමද දන්නේ ඔයගලන්ට මල ගැන මල ගැනම හිතන්න පුළුවන් දන්නේ මට දැන් මල ගැන කියලා හිතනකොට ඉතින් මල නටුව ගැනත් හිතෙනවා ඉතින් නේ ඒකට හිත හිත ඉන්න පුළුවන් දිගටම බෑනේ පුළුවන් නෑ ඒක හිතන මල ගැන හිතුනේ ඉතින් ඒක මට ටික වෙලා කරගෙන මල ගැන අතහැරලා යනවා වෙන එකක් එනවා නේද ඒ වගේ මේ මෙතන හැදෙන මේ නානාවිද ආරම්මන අරමුණු විවිධාකාරයෙන් සිතිවිලි පරිහරණය කිරීමක් තමයි පෘථග්ජන ජීවිතය කියන්නේ අඩු තරමේ අපිට පිළිවෙලකට එක අරමුණක් තියාගෙන හිත හිත ඉන්නවත් නානාවිදායුරින් අරමුණු අරගෙන නානාවිදායුරින් උපාදාන කරගෙන යන හිතන එකෙත් සම්මුතිය හිතන එකෙත් ඉවරයක් නෑ නෙමෙයි පිළිවෙලක් නෑ ඈ ආ හිතෙන් ඕන දෙයක් හිතනවා පිට කරන දේ පිළිට කරනවා ආ හරියට හරි ඒකයි මේ කියන්නේ ඒක තමයි කිව්වේ පෘථග්ජනයා පිස්සෝ කියලා කියන්නේ එක උම්මන්තකය කියන්නේ හිතේ ස්වභාවය ඔය වගේ විදිමත් නෑ අවිදිමත් එක රිදම් එකක් නෑ මල ගැන හිතනවා කියලා මල ගැන හිත හිත ඉන්නත් එයාට බෑ ඒක යන්නේ එක කියන්නේ ඒ ඉඳලා වෙන එකක් එල්ලෙනවා ආ ඒක ඉන්නත් බෑ තව ඒක එල්ලෙනවා ආ ඒක එල්ලනද ටිකක් කරනකොට නිදිමත ගතිය නම් මූ නිදි ආයි නැගිටිනවා ආන්
මොනවා හරි කරනවා අර පුරුද්දට මේ පුරුද්දක් වෙන්නේ ජීවිතේ පුරුද්දක් වෙන්නේ අයෝනිසෝ මනසිකාරයෙන් විවිධාකාර පුරුදු එකතු වෙලා සිතිවිලි උත්පාදනය වෙලා ඔන්න ඔය විදියට සිතිවිලි ඇති වෙලා සමුදේ වෙලා ලෝක සමුදේ වෙලා ඒ සමුදේ වෙච්ච ලෝකේ එතන්දිම නිරුද්ධ වෙලා නැති වෙලා ගිහිල්ලා තියෙන්නේ නෑනේ නිරෝධ වෙලා කියලා අර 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 සබෑ නිරෝධයක් උනේ නෑ ඇති වෙච්ච දේ ඇති වෙච්ච සිත නැති වෙලා ගිහිල්ලා එහෙම ක්‍රමවේදයක් තමයි තියෙන්නේ ජීවත් වෙනවා කියලා කියන්නේ මහා නිකං ඉතින් චිත්තේ පැත්තෙන් ගත්තොත් නම් මහා අපිලිවල සහගත දෙයක්. හැබැයි අපිලිවල වුණාට චිත්ත නියාමයන් අනුව සිත්පල වැඩ කිරීම කියන කාරණය සිද්ධ වෙනවා. අපිට අපිලිවලයි වුණාට ඔය කිසිම අවස්ථාවක චිත්ත නියාමෙන් පිටපණින්නේ නැහැ. අපිට නම් පේනවා අපිලිවලක් මල එක පාට ගංගතුරක් ගැනත් හිතුවේ හිතෙනවා. තිරන්නේ දොන්න ගංගතුර කෙනෙක් ගහගෙන යනවා. උන් එක පාට මතක් වුණා මේ නෑ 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 සමෘද්ධිය. සමෘද්ධිය ගන්න යන්න ඕනි කියලා. තිරන්නේ එක පාටදී විවිධාකාර නානාවිද ආනවිද ඒ හැම දෙයක්ම මොකද උනේ ලෝක සමුදේ ලෝක සමුදේ කිසිම පිළිවෙලක් නැහැ ඇත්ත දන්නේ නැහැ සත්‍යයක් නැහැ සංඥා නැහැ සංඥා නැත්තේ මොකෝ සංඥා විපල් විපල්ලාස විපරීත සංඥා නේද විපල්ලාස විඥාන චිත්ත විපල්ලාසයෝ තියෙන්නේ විපල්ලාස කර කර ඉන්න ඇත්තටමම තමාගේ ජීවිතය හොඳින් දකින්නකෝ හිත පැත්තෙන් ගත්තොත් එම කිසිම පිළිවෙලක් හට්ටියම කියන හැබැට අට්ටක් ගහලා ඕ මේකද මිස් එතකොට මේක මෙතන නම් ඇත්තටම කතා කරන්න ඕනේ ජවන් කතා කරොත් එහෙම මොකද්ද විපාක ජවන් නම් තමයි ඒ වුණාට කර්මනේ ඒ කර්ම හැදුන්නේ නැතුනත් කර්ම ගණයට අයත් ඒ කියන්නේ එහෙනම් ඒතර අවිද්‍යාව මුල ප්‍රසම්පදේම තමයි නෑ ඔව් විප්‍රයුක්තෝ වෙන්න පුළුවන් ඕ හැබැයි ඒ වුණාට පරිසම්පාදේ ගත්තොත් එහෙම පරිසම්පාදේ අවිද්‍යාව මුලට ගන්න පුළුවන් නෑ ප්‍රබල වෙන්නේ නැතන. ඒක හරි. අතරම අව්‍යකෘතය කියලා ගන්න බෑ. එහෙනම් ගන්න ඕනේ ඒකක්ෂණික වශයෙන් මිස්. ඒකක්ෂණික වශයෙන් සියලු විපාකيو අව්‍යකෘතයි. හරිනේ? එහෙම ගන්න. එතකට ගන්න. එතකොට ලීසි. හරිනේ? නැත්තම් රහතුන් වහන්සේගේ ඔක්කොම අව්‍යකෘතයි. හරිනේ? ඒ විපාකත් අව්‍යකෘතයි. ක්‍රියාසුත් අව්‍යකෘතයි. එහෙමයි ගන්න. හරි. දැන් එහෙනම් දැන් බලන්න අනිච්ච සංඥාවක් එනම් අකාලික වෙච්ච පරමාර්ථ ධර්මතාවයන්ට තියෙන මොන සංඥාද ආ ඇයිද යන්නේ ඇහත කනට හැමතිස්සෙම අහුවෙන්නේ මොනවද සමුදේ වෙච්ච ඒ මොහොතේ සංඥා ටිකන්නේ හම්බෙන්නේ ඒක තමයි අනිත්‍ය සංඥාවක් හම්බෙන්නේ හැබැයි මෙහෙ වෙනකොට මොකද වෙන්නේ? නিত্য වෙලා. නিত্য උනේ ඇයි? එයාට හම්බෙන්නේ එළියේ මල් තියෙනවා. හැබැයි මල කියන එක මතක තියාගන්න ඕනේ හම්බ උනේ වර්ණ රූපය ප්‍රසාදය චක්කු විඥාණය සමුදේ වෙලා. එළියකත් හම්බ උනේ සමුදියේ වෙච්ච එකක් ඒ මොහොතට හම්බුනේ ඇහි වදින්. ඒ මොහොතටයි ඇහි. මෙහෙනම් මෙතන සමුදියේ වෙච්ච එකක් කොහොමද? රතුමල කියලා. නිච්ච වෙන්නේ මනස පැත්තෙනුත් මොකද්ද වෙන්නේ නිරන්තරයෙන්ම? මනස පැත්තෙනුත්
ratu mala kila mukadde wenne nawata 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 sit sakas swemin danagannawa e kiyanne ratu mala kila hitana kota citta manodwarika citta vidhi daha dasadahas ganak yanawa me nama prakyapti aragena e nama prakyapti aragena api adivachana karanawa ratu mala මේ මොකද්ද අපිට දැනෙන්නේ එක්තරා නැවත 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 විජානනය ඒ විජානනයේ තියෙන්නේ මොකද්ද රතුමල අපි අපිට හිතෙන්නේ නිත්‍ය සංඥාවෙන් හිත තියනවා හිතෙන් රතුමල ගැන දැන් හිතනවා රතුමල මොකක් වෙලාද නිත්‍ය වෙලා ඒ කියන්නේ අර සිත් ඇතිවන වේගයට අපිට එකක් විදියට පේනවා ආන්න එක තමයි කිව්වේ මේ ගිනි බෝලයක් මෙහෙම කරකවනකොට එකක් වගේ පේනකොට වගේ හින්දා තමයි මේ වගේ මේ රතුමල කියන ප්‍රඥප්තිය නාම ප්‍රඥප්තිය අරන් නැවත නැවත නැත අතිශය වේගයෙන් මේක මතු විජානනය වෙනකොට මොකද වෙන්නේ දැනින් රතුමලක් හිතේ තියෙන රතුමල එළියෙන් බලනවා ඔක්කොම මොකද වෙන්නේ සකස් වෙනවා සකස් වෙනවා සකස් වෙනවා අතරක් නැතුව සකස් වෙනවා චිත්ත වීති ආ සිත සිය දහස් ගානක් චිත්ත වීති යනවා එහෙනම් මෙන්න මේ ක්‍රමයට තමයි භවය සකස් වෙන්නේ මෙන්න මේ ක්‍රමයට තමයි භවය සකස් වෙන්නේ මෙන්න භවය මෙන්න තියෙනවා කියන හැඟීම තියෙනවා මෙතන මේක කරකිනවා හැබැයි මේ ගිනි බෝලයක් කරකින එක අපි විශ්ලේෂණය කරලා බැලුවොත් එක මොහොතක එක තැනක තියෙන්නේ එකයි. අද අපිට පේන්නේ වලල්ලක් වගේ. ඒ මොකද වලල්ලක් වගේ පේන්නේ? අතිශය වේගය නිසා. එහෙනම් මේ නාම ප්‍රඥප්තිය අරන් රතුමල කියලා අපිට දැනෙන්නේ ඇයි? ඒ සිතම නැවත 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 ඉපදෙමින් නිරුද්ධ වෙමින් දැනගන්නවා. ඉපදිනවා, නිරුද්ධ වෙනවා, ආයි හැට ගන්නවා, ආයි දැනගන්නවා. ආයි නිරුද්ධ වෙනවා, ආයි හැට ගන්නවා, ආයි දැනගන්නවා. ඒ විදිහට රතු මල කියන එක කෝටි ප්‍රකෝටි වාරයක් නිරුද්ධ වෙමින් දැනගන්නවා. හැබැයි අපි දන්නේ අපිට හිතෙන්නේ රතු මල තියෙන එකක් විදිහට. හැබැයි රතු මල හිතේ සකස් කරගෙන ඒ සකස් කරපු හිතක් තියෙනව නෙමෙයි. ඒකත් ඇති වෙලා නැති වෙලා යන. අන්නක තමයි. ප්‍රශ්නේ තියෙන්නේ වේගය නිසා. ඒක තමයි කිව්ව ඝන සංඥාව. ඔව්. බලන්න. සාපේක්ෂකව බලන්න. මල තිබුණා තියෙන සමලව දැන් දකින්න. වේගය නිසා. හම්බෙන්නේ නැහැ මේ මොහොතේ. පැහැදිලිද? එකක් විදිහටම. දැන් මේ එකක්වත් අපිට තේරෙන්නේ නැතුව මේ සිද්ධිය තේරෙනවද? මේ ශ්‍රුතමේ ඥානෙ මෙහෙම විස්තර කරන් දෙන යනකොට සර්වඥ වහන්සේ පවා ඔය විදිහට විස්තර කරලා තියෙනවා ඔය සූත්‍ර පිටකේ නැති වෙන්න පුළුවන් සූත්‍ර පිටකේ තියෙන බුදුහාමුදුරන්ගේ සංක්ෂිප්ත දේශනාව දවස් ගණන් පැය ගණන් දේශනා කරපේ කොහොමද ගන්නෙ වාක්‍ය දෙකකින් ආනන්ද හාමුදුරට සිහිපත් කළා දෙනවා මේ ඔක්කොම විස්තරේ තියෙනවා මේ විස්තරය ඇතුලේ බුදුහාමුදුර මෙහෙම උගන්වන්නට ඇති කියනවා ඔන්න ඔය මානසිකත්වයේ අරගෙන ඔය අවබෝධය අරගෙන උඹලට ඔක නොපෙනෙන්න පුළුවන් ඔය විදියට උඹලගේ සිත සකස් වෙනවා කියන එක දැකපන් නිරන්තරයෙන්ම මෙහෙම දකින්නේ කියන්නේ මේක ටික යෝනිසෝ මනසිකාරයට දැක්කට පස්සේ අපේ ජීවිතය ඇතුලෙන් අපිට බැරිද දැන් ඕක භාවිතා කරන්න වේදනාවට දාන්න බැයිද ඕක ඇයි විදීමක් මොකද්ද වෙන්නේ කයට දාන්න බැයිද කායානුපස්සනාවට දාන්න බැයිද වේදනානුපස්සනාවට දාන්න බැයිද චිත්තානුපස්සනාවට දාන්න බැයිද ඇයි චිත්තානුපස්සනාව කියන්නේ මේ වෙලාවේ සිත ප්‍රමුඛ කොටගෙන බලනවා මේක සිතකින් උනේ මම අත තල්ලු කරේ සිත පහළ වෙච්ච හින්දා ඒක තමයි කකුල ගත්තේ සිත පහළ වෙච්ච හින්දා වේදනානුපස්සනාව කියන්නේ වේදනාව ප්‍රකට ගන්නවා කකුල ගන්නකොට වේදනාවක් දැනුණා ඒ සමුදේ වෙච්ච ධර්මතාවලින් ඔක්කොම මොකක් ප්‍රකට කරගත්තද වේදනාව ප්‍රකට කරගත්තා චිත්තානුපස්සනාවේදී සිත ප්‍රකට කරගත්තා
ධම්මානුපස්සනාව විදිහට එක් ධම්මයක් ප්‍රකට කරගත්තා. ඒ විදිහට ඒ අනුපස්සනා ටික තියෙනවා. දැන් ඕගලන්ට ඒවා තේරෙන්න ඕනේ මෙහෙම කියනකොට. ඒවා දැන් භාවනේ එක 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 මං කියන්නේ අන්න එක තමයි අර නුවණ. තේරෙන්න ඕනේ දැන් එක එක තමයි දැන් ඕගොල්ලෝ දෙගෙන ගන්න ඕනේ. ඒවත් කියා දෙන්නකම් ඉන්න ඒවා කියා දෙන්න බෑ. දැන් මේ සුතමේ ඥානයේදී ඕවට දැම්මට පස්සේ අර භාවනාව යන යෙදෙන විදිය තමන්ට දැන් ඒ වැටහෙන්න ඕනේ. ඒකයි. අනිවාර්යයෙන්. දැන් මෙතන මෙයා මෙයා මෙතන ගන්නෙ මෙයාගේ මනස තියෙන තියෙන දෙයක් විදියට. ඒකයි. දැන් ධම්මානුපස්සනාදි වෙන්නේ මේ පැත්ත කෙලින්ම ඇතැල්ලා මනසින්ම මේක සකස් වෙනක බලනවා. අන දැන් අත්‍තරම දැන් මේ මට්ටමේදීම ඔයගොල්ලන්ගේ සුතමේ ඥානේ සරසම්පූර්ණ සම්පූර්ණයි. ඔය මට්ටමේදී ආයිස් කෙනෙක්ව සතර අපාය යවන්න බෑ. ඔය මානසිකත්වය තියාගෙන මැරෙන්න පුළුවන් නම් අනේ ලොකු දෙයස්තර එන මෙහෙමම ඉන්නද අපි? ඒක එහෙම විඳලා හරියන්නේ නැහැ. තමන් මොකක් කරන්නේ වඩ ඒක අත් නොහැර මෙනෙහි කරන්න ඔය මට්ටමේම හරි ඉන්න. අත් නොහැර මෙනෙහි කරන්න නැත්නම් ආයේ කාමධර්ම වලට යන්න පුළුවන්. යන්නේ ඕ. ඒක අත් නොහැර මෙනෙහි කරන්න. එතකොට සම්පූර්ණ වෙන්න පටන් ගන්නවා. ඕ. ආයිත් ඉසිරිමැති කතා කරන්න එපා. ඒ කියන්නේ බල්ලෙක් ආවද කියන්නේ ආයි කතාවක් නෑ. බල්ලෝ මතක තියාගන්න අර එන සද්දේ කොහෙද බල්ලෝ? ඒක සද්ද මාත්‍රයක්. බල්ලා එන්නේ කොහින්ද? ඉතින් අහන්න හරි ඒක තමයි මෙතනලා කිව්වේ. භවයේ තමයි. භවයේ. මේ හරිය බල්ලා කියනකොට මේ වීති ඔක්කොම මොන මොකට වැටලාද? භවයට ඇවිල්ලා. හැබැයි මේ හරිය භවය කියන්න බෑ. මේ හරිය භවය උපදින්න සුදුසු. මේ හරිය කැලින්ම භවයම තමයි. වීති මට්ටමින් ගත්තොත්. පොඩි අඩුමක් ගියාද? මොකෝ ඒ? තේරුම් නැද්ද? තේරුණන්නේ? මොකද්ද? ඕ. කර්ම සකස් වෙනවා කියන්නේ අලුනොත් ගැටුනොත් මොහොතටපත් වෙනවා. අනේ කොහොමත් ඔය කාවට පස්සේ ඇලෙනව ගැටෙනව මොහොතටපත් වීමක් වෙනවා අපි දන්නේ නැති උනාට යම් මට්ටමක. අනේ. ඔව්. ඔව්. එහෙනම් මේක සකස් කරගත්ත මල සකස් කරගත්ත දෙයක් කියලා හිතුනොත් ඔන්න අපිට අනිත් සංඥාවට එනවා. කියන්නේ එන්නේ. දැන් අපි කෙනෙක්ව දකින්න කෙනෙක්ව දකින්නකොට ඒකට පුද්ගලයා ආවා ආපු ගම අපි මේක සකස් කරගන්න එකක් දැක්කම මනෙන් මනස පැත්තෙන් මෙනෙහි වෙලා ආවනම් හරි. අපි හැම දෙයක්ම මොකක් කරගන්නවද? ඈ? මොකක් කරගන්නවා? නිත්‍ය සුඛ ආත්ම කියලා ගන්න. හැම දෙයක්ම ටක් ගාලා නිත්‍ය කියලා ගත්තා. හම්බුණා යට. එයාට පවතින දෙයක් හැටියට වැටෙනවා. මේ මේ ආරම්භන ආවට පස්සේ මොකද එයාට තේරෙන්නේ? මේවා පව තිනවා කියන හැඟීම එනවා. පව තිනවා කියන හැඟීම ආවට කමක් නැහැ. එහෙම ආවොත් දුක් විඳ විඳ කොන කුමාර විසුන් දිදි ගත්තා. ඔව්. දැන් මොකද වෙන්නේ? ඔහොම හිතුවට කමක් නෑ බොලව්. ආ මල් තියෙනවා. ඉතින් මල් පිපෙනවා. ඉතින් කමක් නෑ. ඕ නෑ නෑ නෑ. එහෙම නෙමෙයි. ඒවා ඉතින් එහෙම හිතුනොත් මොකද වෙන්නේ? සංසාර ගමනේ යනවා. බුදුහාමුදුරු මේ හදන්නේ මොකද්ද? දුක නිවන්නනේ. දුක නිවන්න නම් මේ විදියට සත්‍ය විදියට මානසිකාරය හදා ගන්න වෙනවා. මෙතෙක් කල් පැවති මානසිකාරය අසත්‍ය බව තමයි දැන් පෙන්වුවේ. මෙතෙක් කල් පැවති මානසිකාර්ය සත්‍යයට අයිති දෙයක් නෙවෙයි. අසත්‍යයක්. හැබැයි මෙතෙක් කල් කරපු මානසිකාර්ය සත්‍යයි කියලා සත්‍ය එකක් නම් බුදුහාමුදුරු වෙන එකක් පෙන්වයිද? නිවනක් පෙන්වයිද?
දෙයිනි මේකත් සත්‍ය වෙනදි මාත් මොකක් කරන්නද මාත් දුක දුක් විඳ විඳ ඉන්නවා කියලා බුදුහාමුදුරු දුක් විඳිනවා බුදුහාමුදුරු නෙමෙයි ඉතින් අපි දුක් විඳිනුයි අයියේ හැම වෙන දෙයක් සත්‍යයක් සත්‍යයක් කියලා අපි වෙනස් වෙන්නේ නැහැ ඉතින් ලෝකේ තියෙන ලෝකෙ මිදෙන ක්‍රමයක් නැහැ බුදුහාමුදුරු හොයාගත්තා මේක නිවැරදි විදිහට දැක්කොත් සම්මාදිට්ඨියෙන් මේ විශ්වය දැක්කොත් සසරෙන් ගැලවෙන්න පුළුවන් ස්වභාව ධර්මයෙන් ගැලවෙන්න නෑ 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 ස්වභාව කියන්නේ දුක් විඳින ස්වභාවයෙන් ගැලවෙන්න පුළුවන් අන්න ඒක හිතන්න ඕනේ අපි තර්ක කර කර යන්න එපා අපිට හිතන්න ඕනේ මොකද්ද ඇත්තටම ඔප්පු කළත් වෙනන ඔබල ඇත්තනේ මේ දකින්න කියලා මේ කියන්නේ මේ ඔප්පු කරනවා මෙම ඔප්පු කරන්න ඕනේ නෑ ඇත්තටම ශ්‍රද්ධාව තියනවා නම් එක සූත්‍රයක් ඇති සරවත්යන් වහන්සේගෙන් නිවන් දකින්න ඔප්පු කරන්න ඕනේ නෑ ශ්‍රද්ධාව නැති එකයි ප්‍රශ්නේ ශ්‍රද්ධාව තියෙනවා නම් අර බුදුහාමුදුරුවෝ කියන විදිහට භාවනා යෙදුනා නම් මොකද වෙන්නේ එතකොට බුදුහාමුදුරුවෝ ධර්මතාව ටිකක් කියනවා මෙනිහ කරන්න ඕනේ රටාවල් ටිකක් කියනවා අනිත්‍ය දුක්ඛ අනාත්ම කියලා ඒ කියන්නේ උන්වහන්සේත් මොකක් ඇති කරනවද දර්ශන ඥානයක් ඇති කරනවා ඒ දර්ශන ඥානෙ ප්‍රමාණවත් ලෝකයක් මොකක්ද ඔව් දැන් මෙතෙන්දි මොකද කරන්නේ සර්වඥන් වහන්සේ ගැඹුරු දේශනා අපි අසුරු කළා පෙන්නනෝ මේ පරිහරණය කරේ ඇත්තක් නෙවෙයි ඇත්තටම බොරුවක් ඇත්ත දැක්කනම් ලෝක අවබෝධය හේවත් ලෝකයක් මොයාම සිද්ධ වෙනවා ඒකයි මේ කියන්නේ ඇත්තටම මේක බොරුවක් අකාලික ධර්මතාවයකට කොහොමද නිත්‍ය සංඥාවක් සත්පුද්ගල සංඥාවක් එන්නේ ඒකයි මේ කියන්නේ මේ විශ්වයේ ඇත්ත හදාගත්ත මනෝ සංකල්පනාවලින් වැරදි දික්ටින්ගෙන් මුදවනවා අපිව හැබැයි ඉතින් කැමති කෙනෙක් ඉන්නවනම් රතු මලම දාගෙන සසර යන්න බුද්ධිමත් කෙනා මොකද්ද කරන්නේ ගැලවෙනවා මේ ක්‍රම භාවිතා කරලා ඒකයි මේ කරන්න ඕනේ පැහැදිලිනේ බුද්ධිමත් කෙනා මොකද කරන්නේ ගැලවෙනවා ගැලවෙන එක සාධාරණයි කියලා හිතෙනවා ඇයි කරන්නේම බොරුවක් ලොකු පුතා ඉන්නවා ලොකු පුතා අම්මා තාත්තා දැන් සුද්දට ඔය මල හමුණා මල කියනවාද සුද්දා සුද්ද මොකද කියන්නේ ඔව් අනහරි හෙඩ් ෆ්ලවර් කියලා කියනෝනේ එච්චරයි එයාට මලක් හම්බුන්නේ නැහැ රතු මලක් හම්බුන්නේ නැහැ එයා හදාගත්ත සංකල්පය තමයි මේ වෙනුවට පාවිච්චි කරන්නේ ඇත්තද එහෙනම් හම්බෙලා තියෙන්නේ සංකල්පයද හම්බෙලා තියෙන්නේ සංකල්පය එහෙනම් ඔය සංකල්පයක් තමයි කවදත් හැදුවේ කොහෙන්ද විඥාණේ සිතෙන් හදන්නෙම සංකල්ප සිතෙන් සංකල්ප හදන බව දැක්කනම් ඒ සංකල්පයත් අනිච්චයි දුකයි අනත්තයි කියලා දැක්කනම් ඒ කියන්නේ සිතේ අනිත්‍ය අහු වෙනවනම් දැන් මිස තේරුණා සිතේ අනිත්‍ය කියන්නේ මොකද්ද චිත්තානුපස්සනායෙන් වහවහ සිත බිදි බිදි දැන් මොකද්ද වෙන්නේ දැන් එළියේ දේවල් හම්බ වෙනවද ඇයි එලියෙන් නෙමෙයි තියෙන්නේ හිතෙන්මයි හදන්නේ හිතත් හිතෙනවා වැඩෙනවා නැත්තම් ඇත්තට මේක ඇහුවට පස්සේ හිතනවා මේ අපි බොරුවක්මයි කරන්නේ කියලා ඇත්තටම මට හිතලා තියුණු මට මේකෙක මිදෙන හිතලා තියෙන මොකක්ද දන්නවද බුදුහාමුදුරුවෝ හින්දා නෙවෙයි බුදුහාමුදුරුවන්ගේ දහම ඇහුවට පස්සේ මට හිතෙනවා අපි කරන්නේම බොරුවක් කියලා අන්න ඒක නිසා තමයි මට මේකෙක මිදෙන හිතෙන අයියේ බොරු කර කර ඉන්න දුකයි හම්බෙන්නේම දුකක් නැත්තම් දෙයියනේ මේ අකාලිකව හම්බෙන ධර්මතාව ටිකකට හිතලා හදා ගන්නවා නිච්චයි කියලා නිච්ච ඒක නිච්ච සංඥාවක් වුවත් කමක් නැහැ බලන්නකො හදන ලෝකේ හැටි තේරෙන්නේ නේද මිච්ච දැන් පය බාගෙන ඉස්සලා නිඳ ගියන් මොකෝ වේ ඈ මං ඒ වෙලාවේ නැගිටෙවි නෑ මොකෝ නින්ද ගියේ ඈ
අන්න හරියට හරි. ඉතින් නාම රූප අනිත්‍ය තමයි. වැටෙනවා. අන්න එක තමයි වැටෙන තමයි ඕනි. වැටුණාට පස්සේ තමයි වැඩේ කරන්න හිතෙන්නේ. මේ කියන එක ඇත්ත තමයි. යකෝ මේක නම් බොරුවක්. මේ බොරුවම තමයි අපි හදන්නේ. නේ? අන්න එක තමයි වටින්නේ. හරි. තේරුණ නේද? දැන් බලන්නකෝ අපි මේ දැන් මේවා මේක අපිට වටහා ගන්න භාවිතා කරපු බලවත් යෝනිසෝ මනසිකාරය. මේවා මනසේ පිහිටියට පස්සේ අපේ කාර්ය වෙනවා. මොකද්ද ඒ? මොකද කාර්ය? එන කිසිම අරමුණක ඉඩක් නැහැ. ලෝකයක් හදන්න. ඕක තමයි අපේ එකම කාර්ය. අපේ කෘත්‍යය මොකද්ද? එන කිසිම අරමුණකින් අපි ලෝකයක් හදන්න නැහැ. ඒක තමයි අපේ භාවනා කෘත්‍යය. අපේ භාවනා කෘත්‍යය මොකද්ද මේකෙදි? මේවා ගිහිල්ලා මෙනෙහි කර කර ඉන්න එකද? චිත්ත වීති අපි දන්නවා මේ පංචද්වාරයේ මනෝද්වාරයේ සම්පටිච්ඡන සම්තිර්ණ වොත්තපන ඒවත් මමවත් දන්නේ නැහැ ඔයගොල්ලෝගේ මම නම් දන්නේ නැහැ මං ඔය නිකන් මතකෙට කියන්න ඒව හිතන්න නෙමෙයි මේ තියෙන්නේ ඒ ටික මනසට දැම්මට පස්සේ අපිට වැටහෙනවා මේ යන්නේ බොරුවක් මේ බොරුවෙන් මිදෙන්නේ කොහොමද එන අරමුණෙන් බොරු හදන්න නැතුව ඉන්න ඕනි බොරු හදන්නේ විදර්ශනා කරන බොරු හදන්නේ නැහැ පැහැදිලි නේද ආන්න බලන්නකෝ එච්චර අපිට කරන්න තියෙන අපිට දැන් භාවනාවේ ගිහිල්ලා සර් කියා දුන්නා මේ අභිධර්මයේ මේ මාර ගැඹුරු යා අපි යනවා අභිධර්ම පන්ති මොකද්ද චිත්ත විති ආ මෙන්න දැන් මෙනී කරනවා ආයි මොනේ ආයි කරන්නේ කමන්න නැහැ එහෙම මෙනී කරාට වෙන වෙලාවක් අල්ලලා ගුරුවරයෙක් වෙන්න මෙනී කරාට කමන්න නැහැ පැහැදිලි නේද ඒවත් කරන්න ඕනි වෙනම හිතන්න ඕනි ඒ මොහොතේ කාට හරි කියලා දෙන්න ලෝකෙ මිදෙන්න කරන්න ඕනේ මොකද්ද අන්න හරි සුපහැදිලි මහත්තයද දැන් මේමයි මේක තමයි අපේ අපේ භාවනාවකට ගියාට පස්සේ මෙන්න මේ ශ්‍රුතමය ඥානය මෙන්න මේ දර්ශන ඥානය අපිට දෙන්නේ නැහැ මේ මේ දෙන්නේ නැතුව අපිට භාවනාවකට දෙන්න ටිකක් අපහසුයි දැන් මෙහෙම කුවට පස්සේ අපි දන්නවා අපිට පුළුවන් විදිහට කරගෙන යන්න. ඔව්. දැන් ඔය නාමකක්යක් විදිහට ආවන් පස්සේ ඔව්. සත්‍යයද දන්නේ නැහැ. ඔව්. ඕක තමයි ලෝකෙට අදාළ ප්‍රශ්නයක් කියන්නේ. මෑතක දැන් මොකද ඉන්න සංකප්පව වෙනවද කොතනද? මතක තියාගන්න තින්නන් සංගති පස්සෝ මෙන්න මේ බවාංගයේ ඉඳලම මේ සිද්ධාහතේම වෙනවා. පැහැදිලිද? මේ ඔක්කොම අයිති මොන ගණේටද? තින්නන් සංගති පස්සෝ ගණේට ඇයි ඒ ලෝක සමුදයක් වෙන නිසා. ලෝක නිරෝධයක් වුණා නම් ඔය එකක්වත් තින්නන් සංගති ගණේට ගන්නෙ බෑ. පැහැදිලිද? ආන්න හරි ලෝක සමුදයක් නම් තින්නන් සංගති පස්සෝ පස්සපච්චයා වේදනා වේදනාපච්චයා තණ්හා තණ්හාපච්චයා උපාදාන කියලා දුක හැදිලා ඒ වෙලා මේ මොහොතේ වෙන්නේ ඔව් අනිවාර්යයි හරි නේද ඒ කියන්නේ ඇත්තටම මේ මොකක් ගැනද මේ කිව්වේ? ඇත්තටම මේ චිත්ත වීති වලට කියතහැකි මොකද්ද? එක මොහොතක එක සිතක පටිසම්පාදයේ තියෙන. එක සිතක එක මොහොතේ ඔය අංග 12ම පිහිටලා සුදුසු පරිදි පිහිටන සුදුසු පරිදි. ඒ වගේම මේ සිත් වැලක් විදියටත් නානා චිත්ත විදියටත් පරිසම්පාදයේ සිද්ධ වෙනවා. ඒ කියන්නේ ඒ වෙන්නේ සිත් වැල් අතර මේ වැල සකස් කරනවා. මේ වැල නාම රූප, මේ වැල විඥාන, මේ විඥාන නාම රූප මේක සලායතන මට්ටමට ආවා. ඊට පස්සේ වීතියෙන් පස්ස අරව සලායතන වලින් හැපිලා ඊට පස්සේ වේදනාව ඊට පස්සේ තණ්හාව ඒ මට්ටමින් ගන්නත් පුළුවන්. ඒ කියන්නේ ඒකකේ
ඒක නානා ඒක ඒක කිව්වේ මොකද්ද නානා චිත්ත කියලා එක් තිත්තක්ෂණයක් කියන්නේ එක සිතක් තුන එහෙනම් එක සිතක් තුල පරිසම්පාදයක් සිද්ධ වෙනවා ඒකත් අවිද්‍යා මූලයි වීති අතරත් නානා චිත්තයක් වෙනවා ඒකත් අවිද්‍යා මූලයි සිත් අතර මේ එක් මේ දැන් අතර මේ ඔක්කොම එකතු කරත් මේ මුල් හරියදි වෙන්නේ අවිද්‍යාව නිසා මේ අවිද්‍යාව නිසා සකස් කරන්න ආරම්භ වෙනවා සකස් කරනකොට විඥාන පැන නගිනවා විඥාන පැන නගිනකොට නාම රූප පැන නගිනකොට මොකද්ද වෙන්නේ සලායතන පැන නගිනවා පයින්ව අනිත් ආයතන වලට මන ඇතුලේ සලායතන පැද්දන පස්සේ නානාවිද පස්සය වෙනවා ඒ කියන්නේ සලායතන මගින් විවිධාකාර පැතිකඩ වලට අරමුණු ගමන් කරනවා පස්ස වුණාට නානාවිද වේදනා එනවා ඒ වේදනා නිසා නානාවිද තණ්හා වෙනවා තණ්හා වුණා නම් නානාවිද වෙච්ච උපාදාන ඇති වෙනවා උපාදාන වුණා නම් නානාවිද භව ඇති වෙලා ලෝකේ හට ගන්න හිතා ගන්න බෑ මේ ආශ්චර්යයක් සර්වඥන් වහන්සේ කියන්නේ අපිට හිතන්නවත් බෑ උන්වහන්සේගේ දේශනාව හැම තැනින්ම ගැලපෙනවා ඇත්තටම ලෝක සමුදයක් නම් තින්නම් සංගතිපස් වලින් ගැලවෙන්න විදියක් නැහැ. න්‍යායන් ඒවා. රහතුන් වහන්සේ නම් තින්නම් සංගතිය දාන්න බෑ. ඇයි ඒ? ඒ භූමියට අයිති නැහැ. මේක හරි මේක මේ න්‍යාය හදලා තියෙන විවහාරික කළ තියෙන පුදුම ඥානකින් හිතා ගන්න බෑ සරක්ෂන් වහන්සේ. හැබැයි අපිට සරක්ෂන් වහන්සේව හම්බ වෙන්නම් බෑ. ඇයි? ඒ තරම් ආශ්චර්යයි උන්වහන්සේ. අපිට පොළොවේ පස් කන්න වෙන උන්වහන්සේගේ මූණ බලන්න. ඒ තරම් අපිට වඩා ඉහළ. ඇයි ඒ? අපි වගේ මෝඩ කට්ටියටත් ධර්මයේ තේරෙන උන්වහන්සේ ඉතිරි කරලා ගිහිලා තියෙනවා. ඈ නැත්නම් ඒක අදිත් අසිර නානා ජීතද තේරෙයිද මිස්? තේරෙන්නේ නැහැ. ඇයි? තේරෙන මට්ටමට විවහාරික කරා ආශ්චර්යය සර්වඥන් වහන්සේ ආශ්චර්යය. තාම අපි සමහර විට අපි මේ ලෝකාභෝධය කියන එක ආරම්භක මොහොතේ ඉන්නේ. හැබැයි අපිට පේනවා කෙලවරක්. තේරුණාද? කෙලවර පේනවා අපිට. මුල මැද අගත් අපිට වැටහෙන විදිහට සරච්චන් වහන්සේ මොකක් කළා තියෙනවද? ධර්මයේ දේශනා කළා තියෙන. ඒකයි ආශ්චර්යය. ඒකයි මං කියන කවදාවත් මට නම් ඕගොල්ලෝ බැලුවට සරච්චන් වහන්සේගේ මූණ බලන්න හම්බෙන්නේ නැහැ. ඇයි ඒ? අපි කවුද කියලා හිතෙනවා උන්වහන්සේ අපිට හිතා ගන්න බැහැ. ආශ්චර්ය උන්වහන්සේ ඕන්න බලන්නකෝ බලන්න එහෙනම් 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 මෙන්න ඒක සිත්ක්ෂණික පරිසම්පාදේ සිතකින් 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 හැම සිතකම වෙනවා සුදුසු පරිදි අංග අඩු වැඩි වෙන්නට පුළුවන් එහෙනම් නානා චිත්තය කියන්නේ මොකද්ද සිත් වැලක පරිසම්පාදය කොහොමද ආරම්භ වෙන්නේ ඇහ සකස් වුණ අවිද්‍යාවෙන් අන්න ඇහ සකස් වෙච්ච බවම මිසයන් හරි ඇහ සකස් වෙච්ච බවම අවිද්‍යාපත්‍ය සංඛාර ඇහ සකස් වීම සංඛාරයයි ඇහ සකස් වුණා නම් සංඛාරපත්‍ය විඥාන ආන්න චක්කු විඥානය ගැන කියන්න පුළුවන් විඥානපත්‍ය නාම රූප අන්න විඥානාවට පස්සේ නාම රූප පණ නගිනවා අන්න නාම රූප පණ නගන සලායතන පණ නගින දැන් හයම ලින්ක් වෙනවා හයම සලායතන ලින්ක් වුණා නම් මොකද්ද වෙන්නේ ඒ ඒ ලින්ක් වුණා නම් ඒ ඒ හරහා දැන් සිතිවිලි වැඩ කරනවා හය පැත්තකින් හරි නේද? හය පැත්තකින් සිතිවිලි වැඩ කරනවා. තේරෙනව නේද? ඒක තමයි පස්ස කිව්වේ. පස්ස පච්චය වේදනා. ඒ විදිහට තමයි භවේ නානා චිත්ති හදන්නේ සරච්චන් වහන්සේ. බලන්න මේ මනසේ තියෙන ක්‍රියාකාරීත්වය. තාම ඔයාලට ටික තේරෙන්නේ නැතුව ඇති. අපි අනාගතේ කතා කරනවා මේ ගැඹුරට. තව කතා මේ ඕගොල්ලන්ට තාම ආරම්භරේ විතරයි. තව සවස උගන්වන්න තියෙනවද? තව තියෙන උගන්වන්න. ඔව්. එහුනේ. ඔව්. කල්ලා නෑ අපි කරතයි ඉස්සරහදී ඉමිසර කරතයි හොඳයි එහෙනම් අපි පන්ති නතර කරමු හොඳයි හොඳයි සාදු සාදු